Rit Rangan. आई वो आए सुबह संध्या आदरणीय प्रेक्षक हेतु नत्थले मिहिरियाव नत्थले आरुत वड़ा हुंदिन तदिन हदवतट दनेद्दी लक्स आदरणीय नत्थले वित रंगन अभी समरान्नटाई सूदानम वेन्ने जीविते विविध मंसालकुनु पसुकर अद मे मोहत गातकर बिन्सितिरा अभी ए जीविते पिलिबंदु कथा करद्दी मट पुलुवांगुन अवसर गणनावक नत्थले मिहिरियाव ओबट गेने एन्नट आदरणीय प्रेक्षकेनी ओबे आदरे नोयन्नट माद्दे मेता दिगु गमनक नोयन्नट तिबुना वसर गणनावक मुलुल्ले ओब दुन आदरे मादे दिगु गमनक सरिसरन्नट अपट मट मग किया दुन सूते हिस्स नम प्रेक्षक ओबट आचार करन्नट ए आदरे अरुतट वटिनाकमक देन्नट मा मे मोहते सूदानम वेन ए प्रेक्षकेन वगेमाई मे पेमिन सिटन कला शिल्पीन शिल्पिनिया मादे मोनवद मम होयागत्ते मादे मोनवद मम हंब कले आदरणीय ओब मा हंब कर अवसान एनिसाई विविध तेन्वल नत्तल समरपु मा अद रंगन डी सिल्वा यूट्यूब नालिका वारा नत्तल समरान ओब नोइन्नट मे समरुमाक नोवान्नट तिबुना मोन तरंग आदरयक्त वसर गणनावक नालिका कीपयक करा ए आदरे बेदागमीन अभी मनुस्सकम समगिन जीवत्तुना ए मनुस्सकम वेपुरु मम आदेही पालन एलागन्नो आदरणीय प्रेक्षकीन वगेम पेमिन सिटन मे कला शिल्पीन शिल्पिनियन मट कला वेवे निल दियवर वगे ए तरम वटिनो स्तुति मे पेमिनीमट मावेनुएन जीविते तीरणात्मक मनसंदियकदी अटलो दहम अभी मतकेनो लाभ लाभ निंदा प्रशंसा मेहमद अक्म समबरहितिन मैदात तप पिलेगन्नुएनो कैसे हो नत्तले मिहिरियाव नत्तले आरुत नत्तले पणिविडे अद गेने नट सुदाना एसे नाम अपि आरंभ करमु अत्पुल सन्नादिकिन लक्स आदरणीय नत्तले वित रंगन आदरेन मतकन्नवा लक्स सुसिनिदु दीप्तिये रहस आदरेन मतकन्नवा वटवलते हदवत रसक रसवत पैतुम आदरेन मतकन्नवा कैलनिमुल्ल डायमंड क्राउन होटल मे लसन अपूर्व होटल संकीर्ण सिटाई मे बेडस्थान उबट गेने आदरेन मतकन्नवा बाल सरसिलनाम वेडिन सरसिलनाम द फ्लावर वेडिन उद्दिक इडम गेदर एवागेम समानुग्राहकत्ते दक्कन एच टी ए समूह व्यापारे सभापति एच टी आर प्रियांत महता जीवित तानी नोतानियत ओब लंगीन निन्नो एवागेम चंदन विक्रम सिंह नर्तनायतने आदरेन मताकन्नो मंगवेनुएन मे नम कीपाय नोइन्नट मे तरंग गांभीर उत्सवयक नोवन्नट तिबुना अद्देक एकतु कल्ला ओन्टात पलसन्नादयक देमु ओबे ओय दैत मंगवेनुएन वसर गणनावक एकतु वुना ओबे आदरणीय पैतुम दोर गलागेन गिया एलियन एनकोट कट्टिय विविध देवल कियनवा मट अहं इन्न बैरी वुना मट एहेनवा शानिका वणिगसेकर कियनवा रंगन अय्या मगे अय्या कियला माव तमंगे अय्या करगत्त तमंगे सहोदरया करगत्त अद ओब मगेत एक्क तानि नोतानियट इन्नो मन दन्नवा अद मेतनट पेमिनीम ओबट सेल्लमक नोउना कियला एत ओब मावेनुएन नावा ऐसे नाम नत्तले मिहिरियाव अपि बेदागमु दिगहरिमु अद लस्सन दवसक गत करन्नट अप सूदानमिन नत्तलट पेर दिन मे अरुत्बार वटिनाकम गेनेन्नट सूदानम अद लस्सन तन गणनावक तेवी संवेदी तन गणनावक तेवी लस्सन तनवल अपि लस्सनट इमु लस्सनट नटमु ए सतुट बेदागनिमु ओब इन्न तन इंदन ओबे आश्वादे आशीर्वाद समग मुसुकर अभिट देन एवगेम संवेदी वन सौक समस्त श्रीलांकिक हदवत्म मिथन अभी संवेदी मेमु गेदरी दान
බලාගෙන ඉන්න ෆෝන් එකෙන් බලාගෙන ඉන්න මේ ආදරණීය ශ්‍රී ලාංකික ප්‍රේක්ෂකයන් වෙනුවෙන් මා දන්නවා ජංගම දුරකථනයෙන් YouTube නාලිකාවෙන් තාරුණ්‍ය වඩා හොඳින් මේක පරිශීලනය කරනවා ඒ ආදරණීය අම්මාවරුනි පියවරුනි මගතට යනකොට කෝරංගන කියලා කොහෙද ඔයා කියලා අහන ඔබ මේ ෆෝන් එක අරගෙන ආදරණීය දුවගෙන් පුතාගෙන් මගේ නත්තල් වැඩසටහන බලන බව මා හොඳින්ම දන්නවා ऐसे नाम बेतलहम पुरे किए में अभी आरंभ करमु नत्तले मिहिर्याव निलंग सुरेन समगिन चिलीट आदरणीय आरुमो ब्यात पुलसान्नादे समगिन ओक्को में एकट गायमु अभी अद्देको सवला थालेट अभी थाल तबमु फाद तबमु नाम नेगिटला इन बेतलहम पुरे गायन Bethlehem pure dile tu gavalane oruwa tule sisile nidai Jesu bilinda Jesu bilinda Bethlehem pure dile tu gav देना कोलो देना टाइ गैल ना मेरा टाइ होंडा आत पलसर ना दिया जय वा सूती नगी सितमिन पेडस्थान जीवमान करान टेक्कुन वाईट रंगन डिसिल्वा यूट्यूब नालिका संकेत वात करमिन केक के काक कपिटल अभिलती नो मैं मांग हम बकेर पु संपन आदरणीय कलाशिल्पीन शिल्पीनियाँ गे वॉइस काट से के समाज माध्य आदि मगे हुआ केक के का खादांगे इंडर किया यूट्यूब नालिका व संकेत वात करांटे प्रबोधि हंसिका इंड आदरणीय समिया तेक केक के कारगे इंड मेतरिन तियान मुखा दोया के नाम है मे केक के श्री एच डी केक ने स्तुति मम कपन वाट वाडा मेक मंग मम आराधना करान तुंदे नेक्टे हरे
ओगोलो हेमोम नियोजने तुंदरे आराधना कर आराधना करना मे के कपांड नदीशा हेमाली रोशान रणवन सुशीला के ओया सेमिनी अके ओया गायत्री ओया फस्तना माव संकेत के कपन ओ मगे फोटो एक कपन स्तुति कपन उन्होंने तन की राइट एक्के नेट कवान डॉक्कम संकेत कल्ला स्तुति उपसीरोधना नियोजन एक मम्मे आयट आराधना कले अभी आराधना करना युवल दिखट इन के महत्व दिना गीत गायन कोट नोनला दिन्न लंग इन क्रिशान आराधने वबट आदरणीय बिरीद शेषाद्रि समगिन एन एवगेम पियात वबट आराधने मवत्तेक्कनवे अयत्तेक्केन සිත සැනසුම දෙන්න සදා කනි කම නොදැනෙන්න කියා මහ බඹු මට මැව්ව එයා අමු වෙන තුරු ඉන්නේ බලා ඔබ ඉන්නේ කොහෙද කියා මම සොයනවා ලෝකේ පුරා ඔබ දවසක ලැබෙන තුරා කියනවා ආදරේ සුයසි ලස්සන ලෝකේ මට හිමියාදරේ සොයමි ජීවිතේ වස්තුවක් ලැබිලා වස්තුව තවත් වස්තුවක් දීලා ඉන්න වෙලාවක හොඳයි මේ අපි කතා කරමුකෝ පසුව පියත් රිෂාන්ට ලැබුණු වස්තුවක් වැඩි කාලයක් යන්න නැතුව ඔබටත් ලැබේවා කියලා පතනවා එපාද දැම්ම අපිත් එක්ක ලක්ස් ආදරෙන් එකතු වෙනවා වටවල තේ ආදරෙන් එකතු වෙනවා අපි මේ අපූර්වත්වයේ අරගෙන එන්නේ කැලණි මුල්ල ඩයමන්ඩ් ක්‍රවුන් හෝටල් පරිශ්‍රයේසිටයි HTA සමූහ ව්‍යාපාරයේ අප සමගින් එක්කෙනවා ඒ වගේම ද ෆ්ලවර් වෙඩින් සහ චන්දන වික්‍රමසිංහ නර්තන ආයතනයේ අපි පොඩ්ඩක් කතා කරමුද තාත් එක්කද අපි කතා කරන්නේ ධනංජයත් එක්ක කතා කළා අපි පටන් ගමු ආයිබෝන් ධන මේ පිරිවර දැක්කම මේ ආදරණීය කලා ශිල්පිනියන් ශිල්පීන් දැක්කම මොකද හිතෙන්නේ හැමදාම ටකට හැමෝම ඉන්නවා
රංගන කොහෙකියත් රංගනගේ ඉන්න පිලිසක් හිට තමයි මට පේන්නේ මේ පාට වෙනස් වුණත් අවස වෙනස් වුණත් ආයතන වෙනස් වුණත් මම හිතන්නේ මේ හැමෝම මට ආදරෙන් දැයිලා තියෙන්නේ ඒ නිසා බොහොම සතුටුයි ඉතින් මේ වගේ හිතවත් කම් තියනවා නම් හැමෝටම කොච්චර වටිනවද නේද මේ අදහස් ටිකත් එක්කම මේ බොහොම ස්තුතියි ආදරණීය මිතුරා රජිත හිරාන් මොකද හිතන්නේ මයිදන්නේ ඔයා ජීවිත කාලේ හම්බ කරපු ධනෙ තමයි අද වාගාවට මේ ඇදීගෙන යලා තියෙන්නේ. ඔයා හම්බ කරේ මිනිස්සුන්ව ඒ වගේම ආදරණීය කලාකරුවෝ. හදවතේ ඉන්නවාට අපි හැමදාම අපේ හදවතේ ඉඩක් තියෙනවමයි. බොහොම ස්තුතියි බොහොම ස්තුතියි. මේ කොහේ ගියත් එකට යන දෙන්න ළඟපාතේ ඉන්නවා. නදීෂා ඒ වගේම ගයත්‍රි දෙන්නගේ යාළුකම සහ දෙන්නගේ ආදරය ගැන ඔයා කියන්න. කොහොමරිදී මෙහෙම ගමනක් යනකොට අපි දෙන්නගේ ආදරය වැඩි වෙනවා. දෙන්නා ඉතින් කවදාවත් වෙනස් වෙන්නේ නැති ආදරයක් මේක. ඒ ඇති. ඔගේ ඇති. එහෙනම් බොහොම ස්තුතියි ආදරයට. මහේෂි කොහොමද ජීවිතය? ගොඩක් හොඳයි. සන්තෝෂෙන් ඉන්නවා. අද දවස ගැන මොනවද ඔයාට හිතෙන්නේ? අද දවස ගැන මම හිතන්නේ අපේ කලාකරුවන් හැමෝම පෞද්ගලිකව හැම කෙනෙක්ම සතුටු වෙනවා. මොකද ඔයා හිටපු හැම නාලිකාවකටම ගොඩාක් කියන්නේ සැහෙන්න ලොකු දේවල් ටිකක් ඉෂ්ට කරා වසරෙන් නෑ ඉෂ්ට කරා ඉතින් මම හිතනවා දැන් ඉඳලා අද ඉඳලා වාඩ දෙයක් කරගත්ත සොඳයි කියලා හිතනවා ඉතින් අද වාදේ පටන් ගත්තා ජය වේවා ජය වේවා සුසිලක්කේ කොයි තරම්නම් ආදරයක් දුන්නද ජීවිතයේ විවිධ තැන්වලදී එන්නේ සහට කොහොමද ඉතින් මොනවද හිතෙන්නේ හිතන දේවල් බොහොමයයි මන් දන්නවා රංගන මේ ඇවිල්ලා ඉන්නේ අපේ උන් ආදරේ ඔයාට හැබැයි ඔයා මන් හිතනවා ඔයාට මේක හොඳ පාඩමක් මමත් හොඳටම පන්නර වෙලා තැලිලා තැලිලා අපි සියලු දෙනා මෙහෙම තමයි මේ බෝනික්කෝගේ ලස්සනට හිටියට හොඳට පන්නර වෙච්ච උදවිය ඔයාට ඔය දීපු පන්නරේ හොඳටම ඇති හැමෝම ඒ නිසා ප්‍රේක්ෂක ධනතාව ඔයා අතහැරලා නැහැ අපිට පාරේ යන්න විදියක් නැහැ ඔයා කෝ කියලා අහනවා ඒක නිසා මේ ඉන්නේ මං ඔව් ඔය ඉන්නේ ඔයා ඉතින් ඔයා වටේ අපිත් ඉන්නවා ඉදිරියට යන්න මං කියනවා ඔයාටත් මේ මහේෂ කිව්වා වගේ දැන් හැමෝටම කරගෙන කරගෙන යන වෙලාවේ දැන් ඔයා යමක් කරගත්තොත් හොඳයි ඒකට හුඟක් සහයෝගය ලැබෙයි හැම ජනතාවගේ සුතේ ඔබට රොෂාන් ආදරණීය මිතුරා අපිට යමක් කියන්න मगे हितवत सहोदरवागम तमय वयागे मनुष्य कर्म तमय मे वय हंबू करे एक मट हिते कियन देवल नैरांगन नमो तुशिला की हुआ जीवित अभी पाड़ हमोम पाड़ इगन गण उपत मंगित इगन गण अति गुडाद देवल है भाई अरे क्यों वागे मंगित वया हुद पीवरक्त अभी मे एक दिन में अन्न किला सार्थक एक सार्थक वेन्न किला प्रार्थना करें वगेम मंगिताने मेतन इन्न आया हो मेतन नो नति आया वेन्न पुलवा या वत्त के हमदा मिंदी के लिए मट विश्वास अद मे स्थान टैविल्ला लसन गीत गायन करण मेत कालीन अतिशय जनप्रियन गीत गायन करण ए गायिका सूदान मिंदिया ये मात वसर गणनावा कादर निकट इन उमारिया सिंह वंश नव හොඳට මාසනීප වෙලා රෝහලට ගිහින් තීර නිසා ඇයට එන්න නොහැකි වුණා. ඒ අභියෝගය මම බාර දුන්නා නව පරපුරේ දක්ෂ රංගන ශිල්පිනියකට. මේ පැය කීපයකට කලින් බාර දුන්නු අභියෝගය ඇය බාරගත්තේ කිසිදු පෙරපුහුණුවකින් තොරවයි. සචින් ඉදිල්හරාට ඇරෙයිම ඔබේ අත්පොළ සන්නාදය දෙන්න මන්ද පමා ගයන්නට ඒ වගේම ප්‍රවීණ ඔබට ඇරෙයිම් කරනවා මෑත කාලීනව නටන්න පුළුවන් රංගන ශිල්පිනියන් අතර ඔබ ගොඩක් ඉස්සරහින් හිටියා සචිනිගේ ගැයුමට නැටුමට ආරාධනා කරනවා ප්‍රවීණ එන්න කියලා අනිත් අයත් ඉතින් නදීෂා පෙරට කරගෙන ඉන්න තැන්වල ඉඳන් අපි නටමු විනෝද වෙමු සතුටු වෙමු ආරාධනය සචිනි දිල්හරාටයි ओन निसा मन मन
හොඳයි බොහොම ස්තුතියි තුන්දෙනාටම මම ආරාධනා කරනවා පොඩ්ඩක් අපි අපේ නව පරපුරේ ජනප්‍රිය රංගන ශිල්පිනියන් ගණනාවක් මෙතනට ඇවිල්ලා ඉන්නවා ඍතු එන්නකො මෙහෙට පොඩ්ඩක් ඉස්සරහට come on ඍතු විනු එන්නකො පොඩ්ඩක් මෙහෙට come on විනු පියුමි ශ්‍රේණායක පොඩ්ඩක් එන්නකො මෙහෙට come on පියුමි මම වෙන කෙනෙක් come on කියනවා වගේ කියන්නේ හොඳ එන්න ඒ විතරක්ද මනීෂා එන්නකො මෙහෙට come on මනීෂා කෝ අක්පොඩි කස්තුරි එන්නකො පොඩ්ඩක් මෙහෙට කස්තුරිට කස්තුරි මෙහෙට එනකොට come on කස්තුරි නෙමෙයි කියන්න ඕනේ පුළුවන් නම් කියන්න බලන්න come on සංගීත් නිත්‍යා එන්නකො පොඩ්ඩක් මෙහෙට come on ගීතාංජන නැහැ නිත්‍යාට එන්න කිව්වේ චතු එන්නකො පොඩ්ඩක් මෙහෙට බලන්න come on චතු එන්න ඉක්මනට ඕම බෑ ගෑන් ළමයි වගේ බෑ අද නත්තලේ මිහිරියාව නත්තලේ අසිරිය ගේන වෙලාව මම මේ පොඩි මත විමසුමකට ගේ එන්න කියලා කිව්වේ හරි හරි මත විමසුමකට එන්න කියලායි මම කිව්වේ මම මේ බලන්නේ මට තව කවුරු හරි කෙනෙක් ඉන්නවා එයා කෝ කියලා ආ මේ ඉන්නේ ධනංජේ එන්නක පොඩ්ඩක් මෙහෙට come on ධනංජේ මගද රොෂාන් බොරුවට ඇහෙන්නේ නැවගේ ඉන්නවා come on දෙපාරක් තුන් පාරක් කියව ගන්න ආ ධනංජය නෙමෙයි ධනංජි ආ සචිනි කතා කරේ නැත්තේ මේ සින්දුවට ආපු හින්දා හොනේ ප්‍රවීණ කතා කරේ නැත්තේ නව පරපුරේ ලස්සන රංගන ශිල්පිනියන් ඕන නිසා නෙමෙයි සින්දුවට ආපු නිසා හොඳේ කා හොඳයි මේ මත විමසුමකට ආරාධනා කරේ බලන්නකෝ මේ නිකන් බබලන හැටි නේ ආ ලක්ස් ගැන කතා කරන වෙලාවේ නේද සුසිරිදු දීප්තිය රහස 1 2 3යි ලිපට ගල් 3යි 4 5 6යි දුසින් භාගයයි 7 8යි 8 දෙනෙක් ඉන්නවා දෙන්න බලන්න ඔබේ මත විමසුම මයික් එක ළඟට ගිහලා කියන්නම් අත උස්සනවද වඩාත්ම හිත ගන්නෙ කවුද ඔබ හිතුවද වැරදිලාවත් මං ඒක ආයි කියලා මේ 8 දෙනා ඊළඟට මගේ මේ 8 දෙනාගෙන් 7 දෙනෙක් ඊළඟට මගේ වැඩකට එයිද මම මේගොල්ලන් ළඟ දන්නේ පොඩි කාලේ ඉඳන් මේගොල්ලෝ පොඩි කාලේ මගේ ප්‍රෝග්‍රෑම්ස් බලනවා පොඩි කාලේ මම දහම් පාසලට ආව ඉගෙන ගන්න ඕ ඉතින් ආදරේ සීල දෙනාටම මේ අපි ඒ අතරේ අට දිනාටම සද්දත් දාන්න ආරාධනා කරමු චන්දිමාට චන්දිමා පොඩ්ඩක් එන්නකෝ මේ කටත් හරි ඒ අටත් හරි චන්දිමා පොඩ්ඩක් මේ අට දිනා ගැන පොඩ්ඩක් ඔයාගේ ස්ටයිල් එකෙන් මොන හරි කියන්න අම්මෝ මේමයි මේ වෙලාවේ බානකොට නම් කිසි අවුලක් නැහැ හොඳ එක එක විදියට කොන්න වැඳලා නියම් මේම ගාලා පාට පාටේ වැඳගෙන නිකන් කොයන කියලා හිතගෙන ආවේ රංගන අය හම්බෙන්න ආවේ ආ ඇත්තද හම්බුණාද හම්බුණා හරිලු ඔයා හම්බෙන්නලු හම්බෙනවලු ඔය අට හිටියට වැඩක් නැහැ මට ඕනේ ඔයා ළඟ ඉන්න බොහොම ස්තුතියි ඔය අපූර්වත්වයේ සුන්දරත්වයේ ලස්සනට තියාගෙන හැමදාම හොඳින් ඉන්න මටත් එදා ඉඳන් දීපු සහෝදරකම් නේද අපේ අපේ ආදර කතන්දර කොච්චරද නේද ආ අපි අපේ කෙටි පණිවිඩ කොච්චරද නේද මේගොල්ලන්ගේ කෙටි පණිවිඩ ටික මම ඕගලන්ට පෙන්නනවා නම් මං යවන රිප්ලයි ටික මං ඕගලන්ට පෙන්නනවා නම් ඒ තමයි අපේ ආදරේ
ඔක්කොම මගේ මැද්දට වෙලා මට කියන්න තියෙන්නේ ඔක්කොම මගේ ස්තුතියි ආදරේ ඔක්කොටම හරි බලන්න මගේ ළඟට ආවම යන්න හිතත් නෑ ලක්ස් ආදරණීය නැත්නම් වික් රංගන සුවඳැති ජැස්මින් සහ විටමින් ඊ සාරය සමගින් නව ලක්ස් වයිට් හදවත් රසක රසවත් පැතුම වටවල තේ කෝ ස්පොන්සර් HTS Group of Company Hotel Partner Diamond Crown Hotel The Flower Weddings Experts in Flower Decorations by Buddhika Idamgedara මම උත්සාහයක් දරනවා ඔබ දන්නවා නත්තලට විවිධ අර්ථ දෙන්න විවිධ කාල වකවානු වල මට හැකියාව ලැබුණා ඒ මා ලැබූ ජයග්‍රහණයක් අද රංගන ඩි සිල්වා YouTube නාලිකාවේ ඒ පෙළහර පාද්දි ඒ අපූර්වත්වයේ දිගහරිද්දි අද අපිට රටේ අගයන් ඕනේ කීප දෙනෙක් රටවැසියන් වෙනුවෙන් අගයන් හිතුවා අගය කරන්න ඕනේ බොහෝ අය ඉන්නවා ඒ අය වෙනුවෙන් අගය කරන්න හිතුවා අපි ඒ අය මෙතෙන්ට කැඳෙව්වා අපි එමනම් ආදරණීය කොදෙව්වකට යමු මේ අපේ රටේ සම්පත් මනුස්සකම බබලෝ සම්පත් පළවෙනියටම අපි ගෙනෙන්නේ කවුද අපි ඔව් පිළිබඳව රූප සටහනක් බලා ඔහුට ආරාධනා කරමු පළවෙනියෙන්ම ඔහුගේ කතාව බලමු නමක් නැති බෝසත් පියාපත් නැති දෙව්පොත් විටින් විට මෙහි එති සිරුර විද රුහිරු බිඳු මෙත් සිතින් දන් දෙති නන්නාඳුනන කෙනෙකුගේ හුස්ම රැක දෙන්න එන අය දැකලා මෙම ලියලා තිබුණේ ලේ බැංකුවේ වැඩ කරපු බෝධිනී සමරතුංග වෛද්‍යවරියයි. එවන් උතුම් මානුෂීය හදවතක් හිමි නන්දන උපුල්ගමගේ මහතා රුධිර පරිත්‍යාගයේ අපූර්වතම වார்த்தාවකටද හිමිකම් කියන්නේ. ඔහු මෙරට වැඩිම වාර ගණනක් රුධිරය සහ රුධිර පට්ටිකා පරිත්‍යාග කළ රුධිර දායකයයි. උපුල් මහතාට මුල් වරට රුධිරේ පරිත්‍යාග කිරීමට අවස්ථාව සැලසෙන්නේ ඒ වන විට ඔහු සේවය කරමින් සිටි ආයතනයේ සිටි මිතුරෙකුගේ පියෙකු කොළඹ ජාතික රෝහලේ ප්‍රතිකාර ලැබමින් සිටියදී ඇති වූ රුධිර අවශ්‍යතාවක් මතයි. 1992 ජනවාරි 28 වෙනිදා ඇරඹි එම රුධිර දාන පාරමිතාවට වසර 30ක් සපිරෙන විට වාර 330ක් ඔහු පරිත්‍යාග කළ රුධිරයෙන් ජීවිතයේ හුස්ම පොද රැකගත් පිරිස අතිමහත් නිරන්තර පින් සිතින් යුතුව කටයුතු කරන උපුල් මාතා රුධිර පාර විලේනයේ තවත් පියවරක් ඉදිරියට තබමින් රුධිරයේ අත්‍යවශ්‍ය අණු කොටසක් වන රුධිර පට්ටිකා යන්ත්‍රයක් ආධාරයෙන් ලබා දිය හැකි ක්‍රමවේදයක් පිළිබඳ දැනුම්වත් වන්නේ 2008 වසරේදී එතෙන් පටන් B පොසිටිව් රුධිර පට්ටිකා අවශ්‍ය වන සෑම අවස්ථාවකම නොමසුරුව තම රුධිරයේ පරිත්‍යාග කිරීමට ඔහු ඉදිරිපත්ව තිබේ සාමාන්‍ය රුධිර පාර විලේනයකදී මෙන් නොව වඩා වැඩි කාලයක් වැය කරමින් යන්ත්‍රයක් ආධාරයෙන් රුධිරය ශරීරයෙන් පිටතටගෙන පට්ටිකා වෙන් කර ගැනීමෙන් අනතුරුව රුධිරයේ අනෙක් කොටස් නැවත ශරීරයට ලබා දීම මෙහිදී සිදුවේ මෙම කටයුත්ත සඳහා මනා සංයමයක් මෙන්ම කායික මානසික නිරෝගීතාවද බලපානු ලබයි නිර්මාංශ ආහාර පමණක් තම කුස පුරවන බත්පතට එක් කර ගන්නා 48 හැවිරිදී අවිවාහක උපුල් මහතා තම ශාරීරික සුවතාව මෙන්ම නිරෝගී භාවය පිළිබඳ වඩාත් උනන්දු වන්නේ තම දිවි ඇතිතෙක් හැකි උපරිමයෙන් තවත් බොහෝ පිරිසකගේ ජීවිත ගලවා ගැනීම පිණිස තව තවත් රුධිරය පරිත්‍යාග කිරීමට ඉඩ හසර සලසා ගනිමින් අපි සාඩම්බරණීය ශ්‍රී ලාංකික උත්තර රත්නයට ආරාධනා කරමු මේ ලක්ස් ආදරණීය නත්තල විත් රංගන වටිනාකමකින් බබලවන්න මෙහි එන්න කියලා අපි දෙපයින් නැගී සිටමින් ඔහුට ගෞරවය පුද කරමු මේ ඉන්නේ ශ්‍රී ලංකා මාතාව බිහි කළ
වැඩිම රුධිරය වැඩිම රුධිර පට්ටිකා දන් දුන් අපූරු මිනිසායි මිනිසත්කමට අරුතක් දුන් අපූරු මිනිසායි මේ අප ඉදිරියේ සිටින්නේ ආදරණීය කලා ශිල්පිනී ශිල්පිනියනි නිතාගට එන කඳුල නොහලා මම මොහු ගැන යමක් කියන්නම් මොහුගේ රුධිරයෙන් තවත් පිරිසක් ජීවත් වෙන නිසා ඉදිරියටත් ලේ දන් දීමට තිබෙන නිසා මොහු ජීවිත කාලය පුරාවටම නිර්මාංශිකයි අනිත් අයගේ ජීවිත බබලවන්නට මොහු කැම බීමෙන් පවා පරිස්සම් තමන්ගේ රුධිරය වසක් විසක් නොකර ගන්න මොහු කල්පනා කරන්නේ ඔහු ගැන සිතා නොවේ අනාගතයේ තවදුරටත් රුධිරය රුධිර පට්ටිකා දන් දිය යුතු නිසාමයි ඔබේ අත්පොළ සන්නාදය මේ ආදරණීය ශ්‍රී ලාංකික පුත්‍රත්වයට ලබා දෙන්න ආදාපහුව අගය කිරීමට ලක් කරන ඔපුල් මහතා මේ රුධිර පට්ටිකා දන් දීම පිළිබඳව මේ ආකල්පයේ පිළිබඳව ඔබේ සිත ගියාවන් වචන කරන්න ඔබට අවසරයි ඇත්තටම මට හරි සන්තෝෂයි රංගන මහත්මයා මේ වගේ උපහාරයක් අපි වෙනුවෙන් කිරීම ගැන මොකද මේ මෙච්චර කාලෙකට මේ වගේ දෙයක් මං වෙනුවෙන් කරා අපි ඒ ගැන බොහොම සතුටු වෙනවා ඒක තමයි විශේෂයෙන්ම කියන්න ඕනේ මේ අවස්ථාව මට ලබා දුන්න ගැන බොහොම ස්තුතියි කෙනෙක් රුධිරය දන් දෙන්න හදනකොට සබාලාට සමන්ගේ ශරීර සෞඛ්‍ය හිතන ඔබ ගැන ඔබ කොයි විදියටද හිතුවේ ඇත්තටම මම දැන් අවුරුදු 31ක් වෙනවා මේ මේ පුණ්‍ය කර්මය කරන්න පටන්ගෙන ලැබෙන අවුරුද්දේ ජනවාරි 20 විතර වෙනකොට අවුරුදු 31ක් වෙනවා මම අවුරුදු 19 විතර තමයි ඉස්සෙල්ලාම පටන් ගත්තේ මේ වෙනකොට 330ක් ඔබගේ මේ වැඩසටහන වෙනුවෙන් ඇත්තට ඊයේ මම රුධිර පරිත්‍යාගයේ ශීලියක් විදිහට වෙනමම මේව කරා ඒක තමයි මේ හැමෝටම දැක ගන්න පුළුවන් වුණේ මේ වැඩසටහන වෙනුවෙන් තමයි මේ මේව එක අපි ඊයේ වෙනුවෙන් මේ වෙනුවෙන්මයි මම කරේ ඔබේ රක්ත වර්ණ රුධිරානු ජීවිත කීයක් එළිය කළා නැවතත් හොඳ අත්පොළ සන්නාදයක් දෙමු ආරාධනා කරනවා වේදිකාවේ පස්සෙකට එන්න අපි ඔබ වගේ යනවා අනිත් දෙදෙනා ගැනත් කතා කරලා සුති දෙපා ශක්තිමත් වුණාට තවත් දෙදෙනෙක් අපි අගය කරන්නයි සූදානම ඊළඟ එක්කෙනා පිළිබඳව දිග හැරුමටයි මේ සූදානම අප රට තුල සිදුවන අපරාධ සහ මංකොල්ල කෑම් වැළැක්වීම වෙනුවෙන් තම දිවි පරදුවට තබා රාජකාරිය දේවකාරියසේ සලකමින් වික්‍රමාන්විත මෙහෙයුම් සිදු කරන පොලිස් නිලධාරීන් ගැන අපට විටින් විට අසන්නට දකින්නට ලැබෙනවා මෑත කාලීනව එවන් වීර ක්‍රියාවක් සිදු කළ අභීත පොලිස් නිලධාරියෙක් ගැන අපට දැනගන්නට ලැබුණේ තමුත්තේගම ප්‍රදේශයෙන් පසුගිය සැප්තැම්බර් 26 වෙනිදා සවස 2ට පමණ තමුත්තේගම නගරයේ පෞද්ගලික බැංකුවක තැන්පත් කිරීමට ව්‍යාපාරිකයෙකු විසින් රැගෙන පැමිණි රුපියල් 123ක මුදලක් එම බැංකුව ඉදිරිපිට දීම අංක තහඩු නොමැති යතුරුපැදියකින් පැමිණි මංකොල්ලකරුවන් දෙදෙනෙකු විසින් පැහැරගනු ලැබුවා. එම අවස්ථාවේදීම බැංකුව අසලින් ගමන් කළ තමුත්තේගම පොලිස් ස්ථානයට අනුයුක්තව සේවය කරන පොලිස් සැරයෙන් බුද්ධික කුමාර මහතා මහත් පරිශ්‍රමයක් දරා එම කොල්ලකරුවන් දෙදෙනා මුදල් රැගෙන පලා යාමට උත්සාහ කළ යතුරුපැදිය පසුපස දිවකොස් එය බිම පෙරලා ඔවුන්ව මෙල්ල කර ගැනීමට සමත් වුණා. ඒදී කොල්ලකරුවන් සතුව තිබූ බෝර 12 වර්ගයේ ගිනි අවියෙන් බුද්ධික මහතාට වෙඩි තැබීමටගත් උත්සාහයද අසාර්ථක වුණේ ගිනි අවිය ක්‍රියාත්මක නොවීම හේතුවෙන්. ඒ පිළිබඳ බුද්ධික මහතා කිසිදු තැකීමක් නොකර තම වගකීම අකුරටම ඉටු කරන්නේ ජීවිත තර්ජනයේ පවා නොතකමින්. බැංකුවෙන් ලබා දුන් දුරකථන ඇමතුමට අනුව ඒ වන විටත් තමුත්තේගම පොලිසියේ නිලධාරීන් කණ්ඩායමක් ඒ පැමිණෙමින් සිටියා. ඔවුන් සුළු වේලාවක් ඇතුළත එම ස්ථානයට පැමිණෙන විට බුද්ධික මහතා මුදල් ටිකක් බේරාගෙන කොල්ලකරුවන් දෙදෙනාවත් මෙල්ල කර හමාරයි. වර්ෂ 1998 දී කොස්තාපල්වරයෙකු ලෙස පොලිස් සේවයට එක් වූ බුද්ධික කුමාර මහතා මේ ගෙවමින් සිටින්නේ තම සේවා කාලයේ 25 වැනි වසරයි. මම පුංචි කාලේ අවුරුදු 3යි. ඔව්. මේ නම් මම SI මහත්තයෙක් කියලා
දොක්කේ කනයිලා තාත්තට උපස්ථාන කරන අවස තට්ටු දෙක ගැක් හදලා තියන් උපතාර කරනවා කියලා දැකලා එයා ආසාවෙන් මෙයා පොලිසියටම හරින්න ඕන කියලා එයා ආසාව ඉස්ත. ඔහු විසින් සිදු කළ මෙම වීර ක්‍රියාව හේතුවෙන් පොලිස් සැරයෙන් තනතුරේ සිට උප පොලිස් පරීක්ෂක දක්වා උසස් වීමක් ලැබ. මෙවන විට පොලිස් දෙපාර්තමේන්තුවටත් මහත් කීර්තියක් අත්කර දීමටද සමත්ව සිටී. රාජකාරියට පමණක් සීමා නොවු බුද්ධික කුමාර මහතා දරුවන් තිදෙනෙකුගේ ආදරණීය පියෙකු වෙන්න තම බිරිඳට බයාබර සැමියෙකු හා තමන් සමගම දිවි ගෙවන මවට සිය වගකීම් නොපිරිහෙලා ඉටු කරන පුතෙකු ලෙසද සැමට ආදර්ශවත් චරිතයක් වෙමින් එප්පාවල ප්‍රදේශයේ සරල දිවි පෙවතක් ගත කරමින් සිටිනවා. ජීවිතයේ පරදුවට තබා රාජකාරියේ ඉෂ්ටකරන්ටගත් අභිමානවත් ශ්‍රී ලාංකික පුත්‍රාත්මය ලක්ස් ආදරණීය නත්තල විත් රංගන සමග ඇගීමටයි සූදානම්. ගිනි අවිය අතේ අපි CCTV වල දැක්කා ඒ කොල්ලය, ඒ මං කොල්ලය ළඟින් යන්නේ. මොහොතකටවත් ඔබට මතක් වුණේ නැද්ද? දන්නේ නැහැ. රාජකාරිය මුල් වෙද්දී මේ පිටිපස්සේ ඉන්න හතර දෙනා. එදා ඔබට අනතුරක් වුණා නම් අපි ඒක මතකද අමතක කරමු. වීර පුතෙක් ඔබ, රාජකාරිය දේවකාරිය කරගෙන ඉටු කරපු ලක්ෂ 223ක මංකොල්ලයක් ඔබ වළක්වා ගන්න. මට කියන්න, එදා සිදුවීමෙන් ඔබේ හිතට දැනුණු දේ, මොහොතේ හිතට දැනුණු දේ, සිද්ධිය වෙන අවස්ථාවේ, දුටු අවස්ථාවේ මොකද්ද ඔබට දැනුනේ මේ තරම් නිර්භීතව ක්‍රියාන්විතයට එකතු වෙන්නේ? අපේ පොලිසියේ සාමාන්‍ය පොලිස් නිලධාරීගේ වගකීම සහ යුතුකම තමයි මිනිසුන්ගේ ජීවිත සහ දේපළ බේර ගන්නවා කියන එක. ඉතින් ඒ වෙලාවේ මේ මගේ යුතුකම සහ වගකීම තමයි මම ඉෂ්ට කරේ. එතකොට මට හිතන්න බෑ මගේ පිටිපස්සෙ ඉන්න කට්ටිය. මොකද සමස්ත මේ අදරණීය මෙතන ඉන්න ඔක්කොමලා මේ විදිහට ඉඳහසෙ ඉන්නේ, මේ අපි වාගේ කට්ටිය ඉන්නේ හින්දා. එතකොට අපි අද මෙතන ඉන්නේ ඔයගොල්ලෝ ගෙවන වැටුපෙන්. එතකොට මගේ රාජකාරිය තමයි මිනිසුන්ගේ ජීවිත සහ දේපළ ආරක්ෂා කරන එක. ඒක මගේ කියන්නේ අපේ දෙපාර්තමේන්තුවේ විෂන් එක. එතකොට ඒක තමයි මම කරේ. මට තව කෙනෙක් ගැන හිතන්න බෑ. හොඳ අත්පල සන්නාදයක් දෙමු මේ වීර ශ්‍රී ලාංකික පුත්‍රාත්නයට. ආදරණීය බිරිඳ ඉන්නවා, ආදරණීය සැමියා ඇගීමට ලක් වෙනකොට ඒ නිර්භීතකම ඉස්සරහා ඔබේ ඇස් දෙකට කඳුලක් ඇවිත් තියෙනවා. මේ ආදරණීය සැමියා, දරුවෝ තුන්දෙනාගේ ආදරණීය තාත්තා ගැන මොනවද ඔබට හිතෙන්නේ? මට ගොඩක් ආඩම්බරයි මගේ මහත්තයා ගැන. දරු තුන්දෙනාටත් හොඳ අප්පච්චි කෙනෙක්, රට ජාතියටත් ලොකු සේවයක් කරපු කෙනෙක්. ඉතින් මම ගොඩක් සතුටු වෙනවා ඒ ගැන. හොඳයි, ඔබේ හොඳ අත්වල සන්නාදයෙන් ආරාධනා කරනවා ඔබ සියලු දෙනාටම එන්න පසකට. හොඳයි, අපි තවත් එක්කයකු අගයන්නටයි සෝදානම, එක් පවුලක් අගයන්නටයි සෝදානම. බලමු එම අවස්ථාව. හසනක මහා ස්වෙතම ගම්මානයේ පදිංචිව සිටි 48 හැවිරිදි එම්.ජී. චමින්ද තමන්ට සුපුරුදු බස් රියට නැගී නිවස බලායීමටයි. නමුත් අතරමඟදී ඔහු පැමිණි බස් රථයෙන් ඇද වැටි චමින්දට ජීවිතය අත්හැරෙන්නේ කිසිවිටෙක කිසිවෙකුත් නොසිතූ ලෙසින්. හසනක ප්‍රාදේශීය රෝහලට ඇතුළත් කරන විටත් බරපතල තත්ත්වයක සිටි ඔහු මහියංගනයේ මූලික රෝහලටත්, එතනින් බතුල්ල පළාත් මහරෝහල වෙතත් මාරුකර යැවීමට පියවර ගැනුණා. නමුත් ඒ වන විට මේ දෙදරු පියා සිය ජීවිතය ක්‍රමයෙන් අත්හරමින් සිටින බව වෛද්‍ය පරීක්ෂණවලින් තහවුරු වුණා. මොළය අකර්මණ්‍ය වුවත් එවැනි පුද්ගලයෙකුගේ අභ්‍යන්තර ඉන්ද්‍රියන් යහපත් තත්ත්වයේ පැවතීම නිසා ජීවිතය අත්හරමින් සිටි තවත් මනුෂ්‍ය ප්‍රාණීන් කිහිප දෙනෙකුට ප්‍රාණ වායුව පිඹීමේ උත්තම පරිත්‍යාගයකට මඟ විවරව තිබුණා. මේ අසීරු අවස්ථාවේ ගත යුතු නිවැරදිම තීරණයට ඇය එළඹුණේ 21 හැවිරිදි සහ 14 හැවිරිදි වී පසුවන පුතුන් දෙදෙනාද සමගිනි. ඒ අකාලයේ ජීවිතයෙන් සමුගත්
තම පවුලේ කුඳුනාරටිය වූ චමින්දට සුගතිය පැතීමත් කිසිවක් කර කියාගත නොහැකිව අසරණ වූ රෝගීන් පිරිසකට උතුම් නිරෝගී සුවය හිමි කර දීමත් මේ පරම පිවිතුරු පරිත්‍යාගයේ උත්තරම අභිලාෂය වුණා. දැඩි සත්කාර ප්‍රතිකාර තත්ත්වය යටතේ චමින්ද කොළඹට රැගෙන ඊමේ වගකීම පැවරුණේ ගුවන් හමුදාවටයි. ඔවුන් ඒ සඳහා බෙල් 412 හෙලිකොප්ටර් යානයක් සූදානම් කර තිබුණා. විශේෂඥ වෛද්‍ය කණ්ඩායමකගේ දායකත්වයේ ඇතිව චමින්ද මහතාගේ හෘදය වෙනත් අසාධ්‍ය රෝගියෙකුටත් පෙනහළු සහ අක්මාව මහනුවර මහරෝහලේ රෝගියෙකුටත් වකුගඩු බදුල්ල මහරෝහලේ රෝගීන් දෙදෙනෙකුටත් බද්ධ කිරීමට පියවර ගත්තා. නොසිතූ මොහොතක සිදු වූ හදිසි අනතුරකින් දිවි ගමනින් සමුගන්නට සිදු වුවත් චමින්ද නිසා පවුල් 4ක බඩවියද අද සුරක්ෂිත වී තිබෙනවා. වියෝදුක අභිභවා නැගෙන නිරාමස ප්‍රීතියක් සහන් එලියක්ව චමින්දගේ ඥාති හිතයිෂීන්ගේ ජීවිත සදා ආලෝකමත් කරනු නොඅනුමානයි. චමින්ද මහතාගේ ආදරණීය බිරිඳ චන්ද්‍රලතා මහත්මියට ආරාධනා කරනවා. ආදරණීය පුතත් සැමියාගේ ආදරණීය සහෝදරයාත් සමගින් එන්න කියලා මම හිතන්නේ ඔබ වෘතියෙන් ගුරුවරියක්. ඔබට ආදරණීය සැමියා මතකයට නැගී තිබෙනවා. හැබැයි ඒ ආදරණීය සැමියාගේ අවයව වලින් පවුල් 4ක් අද ආලෝකය ලබනවා. ඒ ආලෝකය ලබන පවුල් දෙස බලද්දී ඔබට දැනෙන නිරාමිස සුවය සතුට පිළිබඳව යමක් අහන්නම්. ආය අතීතයේ සිහිපත් නොකර. අංගි මහත්තයාගේ මොළය මැරිලා කියන තත්ත්වය ඩොක්ටර්ස්ලා පැහැදිලි කරලා දුන්නා. ඊට පස්සේ තවත් ජීවිත කිහිපයකට පණ දෙන්න පුළුවන් කියන එක වෛද්‍යවරු පැවසුවට පස්සේ දරුව දෙන්නත් එක්ක කතා කරලා මම තීරණය කරා තව දවසක් හරි කෙනෙක් ජීවත් වෙනවා නම් මොකද මගේ මහත්තයා කියන්නේ හරිම පරිත්‍යාගශීලී මිනිස්සෙක් මනුස්සකම් වලින් පිරුණ මිනිසෙක් හැකි හැම විටම එයා කෙනෙකුට උදව් කරන්න තමා උත්සාහ කරේ. ඉතින් ඒ දේ මට මතක් වුණා. ඒ නිසා මම තීරණය කරා එයා ජීවත් වෙලා ඉන්න කාලේ කෙනෙක් ඉල්ලුවා නම් ඒ තමන්ගේ ශරීරයේ කොටසක් වුණත් එයා දෙන්න ඒ වෙලාවෙම දෙයි. එහෙම කෙනෙක් නිසා මම හිතුවා මනුෂ්‍ය මේ මහත්ය ජීවත් කරගන්න බැරි බෑ කිව්ව නිසා මම තීරණය කරා දරුවොත් එක්කත් කතා කරලා මේ ඒ විදිහට තවත් කෙනෙක්ට මහත්යගේ ශරීරයේ අවයව දන් දෙන්න. ලොකු වේදනාවක් වුණත් මං අද මහත්ය මාළඟ නැති වුණත් මං මට නැහැ කියලා හිතෙන්නේ නැහැ. මං හිතනවා එයා කොහේ හරි ජීවත් වෙනවා කියන දේ මට දැනෙනවා. ඒ අර තවත් කෙනෙක් ඒ යාගේ ශරීරයේ අවයව වලින් ජීවත් වෙන නිසා වෙන්න ඇති. හොඳයි හොඳ අත්පොලසන්නාදයක් ඇයට දෙමු. ඒ පරිත්‍යාගශීලී භාවය වෙනුවෙන් ඔබ පවුල් 3ටම ආරාධනා කරනවා එන්න උඩට ලක්සහ වටවල අප සමගින් එක් වෙනවා. ඔබව අගයන්නට මා ආරාධනා කරනවා. ත්‍යාග ඇගේම් ලබා දෙන්නට කැලණිමුල්ල ඩයමන්ඩ් ක්‍රවුන් හෝටලේ කළමනාකාර අධ්‍යක්ෂ නිරෝෂන් නානායක්කාර මහතාට, ඒ වගේම HTA සමූහ ව්‍යාපාරයේ සභාපති HTR ප්‍රියන්ත මහතාට.
ඔබට කියන්න මේ ඇගීම මේ මොහොතේ සිදු වෙනකොට නම කියන්න එපා කියලා අපිට කියපු අනුග්‍රාහකේ තුන් දෙනාට රුපියල් 50,000 බැගින් මුදල් ත්‍යාග පිරිනමන්නට මේ මොහොතේ කැමැත්ත ලබා දුන්නා. බොහොම ස්තුතියි නම කියන්න එපා කියපු නිසා අනුග්‍රාහකයාගේ මම නම නොකිය ඉන්නම්. ඔබේ දෙපා ශක්තිමත් වුණා මනුස්සකම වෙනුවෙන් නැගී සිටින්නට. ඒ මනුස්සකම් වැපරු මනුස්සකම් ලෝකයට කියා දෙන කණ්ඩායමක් මේ ආදරණීය කලා ශිල්පීන් ශිල්පිනියන් කියලා කියන්නේ. ඕගොල්ලන්ගේ මනුස්සකම ගැන මා තරම් දන්නා තවත් කෙනෙක් නැතුව ඇති. එසේනම් ඔය මනුස්සකම හොම තියන්න මේ ආදරණීය කටහඬ ශානිකාට ආරාධනා කරමු. අපි රට ගැන ගයමු ඔක්කොම එකතු වෙලා. ඉන්න තැනකේ දැන් ඔබත් ගයන්න ශානිකාට පෙරමග ගන්න කියලා කියමු. මේ රට මගේ රට මා ඉපදුණු රට හැදෙන වැඩෙන රට. මගේ සිරිලක ගැන ලොවට කියමි මම මේ එහෙම කියපු කණ්ඩායම ඒ කණ්ඩායම ගැන ගයන්න ආපු වෙලාවේ කඳුල බොහොම අමාරුවෙන් නවත්ත ගත්තනේ මට දැන් එනකොටම දුව කියලා එව්වේ කරුණාකර අඬන්න එපා කියලා ඒක නිසා මම ඒක හිතට අරන් කිව්වා මොකද මට හරි එඩිතර කමක් ආවා මේ අය දැක්කම
අනන් නැතුව ඒ ගීතේ කියන්න මොකද අපි ලෝකෙට පෙන්වන්න ඕනේ මගේ රටේ ඉන්නේ මේ වගේ අය කියලා නැත්තම් බොරු චෝදනා කරලා කපන කොටනා නෙමෙයි කියලා හොඳයි මේ සියලු දෙනා වෙනුවෙන් කලා ශිල්පීන් ශිල්පීනියන් සියලු දෙනා වෙනුවෙන් මගේ ශ්‍රී ලක්ක ගැන ලොවට කියපු මේ අය ගැන විනාඩියක යමක් කියන්න බුද්ධික ජයරත්න මම ඔබට ආරාධනා කරනවා අපේ ප්‍රතිභාපූර්ණ රංගන ශිල්පියාට දෙන්න හොඳ අත්පොළ සන්නාදයක් කමොන් බුද්ධික කෙටියෙන් යමක් රටට කියන්න මේ අය ගැන ඔබට හිතෙන වචන ටික ඒක කෙටි කරනවද දික් කරනවද කියන එක මට බලන්න මගේ කාලය වයසයි හින්දා මට පොලිසියට වැදෙන්න බෑ හමුදාවට බෑ ඕවරේජ් හැබැයි මට ඉන්න අවුරුදු 7ක පුතෙක් මං කැමති ඔය කවදරි ඔය අපගේ සොල්දාදු වෙන්න ඒ පුතාට ඔබතුමාට හිදිච්ච සිතවිල්ලම හිතනවා නම් අවංකව මම කියන්නේ මං කැමති ඔබේ මහත්යට වෙච්ච දේ මට වුණොත් කවදාදරි මගේ බිරිඳ ඔබ ගත තීරණයම ගන්න ඕන සුතේ අගෙනවා සියලු දෙනාම බොහොම ස්තුතියි මේ සපමණියට ಜಾති ಜಾතිත් අප ණය ගැති ඔබේ මනුස්සකම්මට සුතේ සුතේ නිරෝෂන් මහතා සහ ප්‍රියන්ත මහතා මේ අය ආගේ කරන්න මේ පැමිණියාට අනුග්‍රාහකයාගේ නම කියන්න එපා හොඳයි මෙන්න කලා ශිල්පීන් ශිල්පිනියන්ගෙන් සුභ පැතුම් ඔබ හැම දෙනාටම ඒ ආදරණීය මනුස්සකම් වෙනුවෙන් සංවේදීකම අපූර්වත්වය සුන්දරත්වය කැටිවුණු ලක්ස් ආදරණීය නත්තල විත් රංගන ආදරෙන් මතක් කරනවා සුසිනුදු දිස්නේ රාස ලක්ස් හදවත් රසක රසවත් පැතුම වටවලතේ කැලණිමුල්ල ඩයමන්ඩ් ක්‍රවුන් හෝටලය බල් සැරසිලි නම් බුද්ධික ඉඩම් ගෙදරම තමයි ද ෆ්ලවර් වෙඩින් එවගේම සම අනුග්‍රහකත්වය HTS සමූහ ව්‍යාපාරයේ චන්දන වික්‍රමසිංහ නර්තන ආයතනය. හොඳයි අපි රිද්මය නැවත ගේමු. අපි සීල දෙනාම වෙනත් තැනකට තාලෙට යමු. ආදරණීය මා හිතවත් කලා ශිල්පීන් ශිල්පිනියනි. අපි සංවේදී වෙන තැන සංවේදී වෙනවා. අපි නටන තැන නටනවා. ගෑනු ළමයි ටික අපි නටමුද? ඉන්න තැනක ඉඳන් මේසේ එහා මෙහා අපි නටමුද? ආරාධනා කරන ඔක්කොටම රිද්මයට අපි දැන් එකතු වෙමු කියලා. අපේ රටේ ඉන්නවා ලස්සන ගැඹීර කටහඬක් තියෙන ගායන ශිල්පීන් අතරේ ප්‍රමුඛතාවයක රූණි දෙන්න බලන්න හොඳ අත්පොළ සන්නාදයක් රූණිට. රූණි ගැයුමට චන්දන වික්‍රමසිංහ නර්තන ආයතනය සූදානම් ලස්සන නැටුමකට. ලස්සන නැටුමේ පැත්ත ඉදිරිපත් කරද්දී රූණි මම ඔබට අභියෝගයක් දෙනවා. ඔබ ඔය ඉන්න තැනක ඉඳන් දුඹුරු ළමිස්සෙක් අරන් එන්න ඕනේ මෙතනට. ඒකට වැඩි. මොකද්ද? දුඹුරු අය නෑ ලොකෝ සුදුයි. හරි කමක් නෑ. පාට වැඩක් නෑ. ඔබ ළමිස්සියක් අරන් එන්න මෙතනට. ලොකුම ළමිස්සික තෝරලා දෙන්න බෑද? මම දෙන්නම් හොඳම ළමිස්සි මම ඔබට දැන් තෝරලා දෙන්නම්. මේ ඉන්නේ හොඳම ළමිස්සි. ආ මරු. ඒක හොඳයි. මෙන්න ළමිස්සි. එන්න. හරියනමෙක්. හරියනමෙක් කියලා ගැලපෙනමෙක් කියලා ලැබුණා. අපි ඔක්කොම නටමු. සංගීත් ටේබල් එක ලෑස්ති කරගන්න. තීක්ෂණ ඔය ටේබල් එක ලෑස්ති කරගන්න. රොෂාන් වාගේ ටේබල් එක ලෑස්ති කරගන්න. සුජීවා ඔය ටේබල් එක ලෑස්ති කරගන්න. උපේක්ෂා ඕක මිහිර ඉන්නවා. චිලි ඔතන. එහෙමනම් අපි නටමු. අශේන් විශ්ව ඔය ටේබල් එක විශ්ව එන්න ඕනි ඉස්සරහට මෙන්න ඔක්කොම නැගිටලා නටමු දුමුරු ළමිස්සි Thank you. Come on.
තැවුනම් මං විඳ ජීවිතේ පින්තාරු හදකම් තනි කළ ආදරේ හැන්දෑව ඉටෝරෙන් ගිලිහිලා කඳුලකින් ඉම්හාන කවුලුවෙන් ඉකිලුනා ඔබ මාගෙන් ඔය දසඳුරු හිත ඇති උනා කඳුළු තනන්නි නුරා ආල පුරන්නි මගේ තුබුරු ලමිසි ඒ දසඳුරු හිත ඇති උනා කඳුළු තනන්නි නුරා ආල පුරන්නි මගේ තුබුරු ලමිසි मगे චන්දන වික්‍රමසිංහ නර්තන ආයතනයේ ආදරණීය සහෝදර සහෝදරියන්ට ඒ වගේම රෝණී ලමිස්සි කරගත්තේ සුසිලක් කවුණාට අන්තිම නැවතුනේ නදීෂා ළඟ Thank you මොකද මේ ඇලිලාලු ඇලිලාලු හොඳයි එනම් ඇලි ගැලි ජීවත් වෙන්න ජය වේවා හොඳයි මම ආරාධනා කරනවා පොඩ්ඩක් ඉදිරියට විශ්ව කොඩිකාර ඔබට සුදත්ත තිලක්සිරි ඔබට චිලි තිලංක ඔබට දෙන්න බලන්න මේ අපූර්ව කලා ශිල්පීන් තුන්දෙනාට හොඳ අත්පල සන්නාදයක් හරි මම ඕගොල්ලන්ගෙන් හිතනවා අපි කොච්චර කතා බහ කරමින් කොයිතරම් දේවල් වලට සමහර වෙලාවට වචන උමාරු කරගන්නට ඇද්ද මේනම් කවදාවත් වචනකින්වත් මට බැනපු නැති කෙනෙක් මේ ඉන්නේ වචන 1000කින් මට බැනපු දෙන්නෙක් හරි එකටමයි කොහේ හරි ගියත් අවුරුදු ගානක් තිස්සේ ගියේ හැබැයි කාලයක් කතාත් නොකර හිටියා මේ අනිත් එක අම්මෝ බිම්බෝම් බොඳයි විදි තුනක තුන් දෙනෙක් තුන් දෙනාගේ විදි ගැන කියන්න මං ආරාධනා කරනවා මිහිර සිරිතිලකට मिहिर मे स्टाइल तुन पड़ा मट पे मंगिताने विविध चरित विविधाकार निरूपणे मेघ्यके आवट अत्पल सन्नादे ए प्रतिभा मे तुंदे नवर दखन प्लीज इसे इलाक मगिन नमदाबकि मन दी मे आई विस
विस्सईदी बड़ी एंडी की हम अय्या सुदत्त अय्या डायरेक्ट करना विधिया माम दगला तीनो गैमी कमट आसाई विटा कानो आहों दटे आला दागन आएगा मजा एस्ट्रोट अबे ये वाके ने मैं कैमरे का दाला आइए मुनाहरी मेघन किया आय तीन पटांगण देशा पटांगण पालू मे अनीकना अवृद्धर भी तरह दाखी नाम बेन मगेन ओन चिली चिली चिलीगे चिलीगे विधिय मं कवदावा चिलीगे मून बल कथागल मम लंगट गी बेलवतेम उड़ वलाकुलट वेहन मेम बेलवा मट ना सिदुर किन्नोपेन मन जीवितेम लो एंगल बल मनुष्य चिलीत मगे दिहा बलला तीनो याट रहा पितरक तीनो गुडकट मे लंग दिदवसा मम पड़ी पेल गट नगला चिली टेन गील मंग कथाकर यागे मून बल्ला सहन काल की ए चांस लभुना आश्रेट बोम होंदाई हरीम निहतमानी हितान ने तू हरिणी हितलने में हितलने में वे सामय वाहन तीन दुंटी कर पुडी वाय දැනුන් දේරුන් නැතුව කරන දේවල්. හැබැයි සුදත්ත එක මම දැකලා තිනවා හොඳ දෙයක් දැක්කොත් කෝල් කරලා හරි කියනවා. අඩෝ මං බැලුවා. චිලි එක්ක මගේ තියෙන සම්බන්ධය මං ආසම චිලි සින්දු කියනවාට. ඈ? චිලි සින්දු කියන නටලනි. ඈ? මෙහෙම එකක් එනවා. හරිද? एवत् चिली स्टाइल होयागण ताम सलून के बेरूना कवधारी इक्मंट लभन गेल प्रार्थना करो ताम स्टाइल होयन स्तुति तुंदर पड़कें चिली की एक् स्टाइल का पेन हमें मेतन इनो मंग याडो एक पेन कड़ा देवा चिली की पेन गो चिली तरम पेनो अट ए तमाइ रजित हिरा कोंडे कोंडे स्टाइल के वितरक पेन्नंडा वेन मुकुत बे तहाना होदे यारे कोंडे स्टाइल का आ ओए ती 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 कोमद होने किन भाई होने किन सुदत्त मैं आगे लगाते अन्ने हम अब कोमद होदाई चाय भी वाम चंग बटे स्तुति स्तुति मचा चिली आदरणीय सहोदरया रट गिया तेकट नेद ओहे गिया तेकट कोहमद केंत गिया तेकट नहीं मेहम केंत गाने थी आपे दानो ने आपे सहोदर कम हिंद एक वेने थी मामा मुकद आपे गिदर में पट्टी तक मरा गन ने मुकद वद मर गिदर गिदर मनुष्य एक वगे थी मुकद ने ए निसा ए सहोदर कम राजित हिरान में राजिया නේද අපි අපි කියන්න ඕනේ නැහැ අපේ දින බොන්ඩ් එක මම හිතන්නේ මගේ ඉන්ඩස්ට්‍රි ආපු දවසේ ඉඳන් මම රංගන ඇත් එක ඒ හිතවත්කම අපේ වා මට ගොඩක් මේ ආදරණීය මේ හොඳ යාළුවෝ ගොඩක් මට අඳුනලා දුන්න මේ ඉන්ඩස්ට්‍රි එකේ ඒ ඒ ආදරකම අපේ අදරක් තියෙනවා ඒ යාළුවොත් එක්ක මේ බොන්ඩ් එක මොකද වා ආශ්‍රය කරන්නේ බොහොම තෝරා බේරගත් හොඳ පිරිසක් ඉතින් ඒගොල්ලෝ මටත් හොඳට ෆීල් වෙනවා ඉතින් ඒ සහෝදරකම අදරත් ඒ හැමෝත් එක්කම තියෙනවා ඉතින් ඇත්තටම රංගනේ මෙහෙමයි මම මේ ගොඩක් ක්‍රිස්මස් ප්‍රෝග්‍රෑම්ස් වල මේ දවස්වල ගියා මේ ඉතින් මේ ප්‍රෝග්‍රෑම් එක හරි मार जोली मम्मा स्तुति भूमि स्तुति ध्यान देट भूमि स्तुति लक्स आदरणीय नत्तल वित्रांगन अनुग्रह केंगे पणिविड की अभी नरंबु लक्स आदरणीय नत्तल वित्रांगन
Navalux White සුවඳැති ජැස්මින් සහ සමපෝෂණය කරවන විටමින් E සාරය සමගින් ඔබේ මුහුණට සුසිනිදු දීප්තියක් ලබා දෙයි. Navalux White හැමදාම හදවතේ රස දෙන්නේ වටවල තේ. හදවත් රසක රසවත් පැතුම වටවල තේ. Co-sponsor HTS Group of Company. Hotel partner Diamond Crown Hotel. The Flower Weddings, experts in flower decorations by Buddhika Idam Kedara. Venus Fumanian Gin Dakina NB Luxury Designer Wear. Sureni the Mel Adrenan Ennama with husband Nehetia. Chili, demo act එක. ආදරේ නම් එන්න මාවෙත සුරේනි සමගින් ඇරයුම චිලි. ආදරේ නම් එන්න මාවෙත චාටු බස් නොකියන් चपल के चपल के नोवया මගේ මාධ්‍ය ජීවිතයත් හරි ලස්සනයි. ඒ මාධ්‍ය ජීවිතේ ගොඩක්ම ලස්සනුනේ කලා ශිල්පී ශිල්පිනියන් ඕගොල්ලෝ නිසා. TNL රූපවාහිනියේ ඒ රිද්ම රාත්‍රිය කොච්චර අපූර්වත්වයක් අපි ගෙනාවද නේද? මගේ එක දුරකතන ඇමතුමට දුරු කතර ගෙවාගෙන ඕගොල්ලෝ කොයිතරම්නම් ආවාද? මේ වෙලාවේ මම අභිමානයෙන් මතක් කරනවා ෂාන් වික්‍රමසිංහ නම් වුණු
ඒ මට පෙරගමන් කියන්නට අපූර්වත්වය ගෙන දුන්නු ඒ රූපවාහිනිය ලංකාවට හඳුන්වා දුන් ඒ උත්තුංග මිනිසා එතනින් තමයි මට මේ සම්පත් ටික මුණ ගැහෙන්න ගත්තේ પરම්පරා ගණනාවක් මම ආශ්‍රය කරනවා මම මේ ඍතුලගේ પરම්පරාව මෙතනට අරගෙන ආවා ආ ඒ පුංචි නංගිලා හරි ඉතහා හිටපු නංගිලා ඊටත් එහා හිටපු නංගිලා කොච්චර කාලයක් අපි ආශ්‍රය කරාද නේද ආ ආදරෙන් ආරාධනා කරනවා ඖෂධි මංජුලා උපේක්ෂා නදීෂා එන්න ඉස්සරහට මේ මගෙත් එක්ක එක බඩවැල කඩාගෙන ආපු නංගිලා හා සමානයි හරිද එතකොට ඒකම මෙතනට එන්න ඕනි තව ඉන්නවා මම ආරාධනා කරනවා සේමිනියක්ගේ ඔයාටත් එන්න ඒ අක්කා හොඳේ ගයත්‍රි ඔයාටත් ආරාධනා කරනවා එන්න එයා ආසයි මං නංගි කිව්වට හරි තව කවුරු හරි හිටියා ආශා එන්න අම්මෝ ඒ ආදරේ ආශා එන්න ඔයාව තමයි මම මේ හෙව්වේ මුතු තරංගා අම්මෝ ඔයගලන්ට කියන්න බඩක් කියන්න 50 වෙනි ඩයලොග් රිද්ම රාත්‍රියට මං කට්ටියක් හෙව්වා හරිද ඒ කට්ටිය හොයනකොට මං මෙයාට කිව්වා එන්න ඕනේ කියලා මට කුරුණෑගල ෂූටින් ඔයා රිද්ම රාත්‍රිය ඉවර කරලා කුරුණෑගලට ගිහින් මං බාව බස්සනවා නම් මං එන්නම් කිව්වා ඔබ දන්නවද මොකද්ද උනේ කියලා මම තවත් යාළුවෙක් එක්ක කුරුණෑගලට ගිහිල්ලා ෂූටින් වලට බැස්සුවා මෙයාව ඇත්ත ඉරේ මගේ තවත් යාළුවෙක් ආදරණීය මිතුරෙක් එක්ක එක්කන් ගිහිල්ලා කුරුණෑගලට අපි ගෙනිච්චා එදා ඒ ෂූටින් එයා කරගෙන නිශාන්ත ගියාද ඔයාගේ නෝනා එහෙමයි එදත් සැලකුවේ අදත් සැලකන්නේ හරි ඒ වගේම උපේක්ෂා ඒ ආදරය වචනේ ගන්න කියාගෙන ගියොත් හොඳයි කියලා හිතනවා මට මොකද මේ ඉන්නේ මාව අත් නොහැරපු සම්පත් හොඳ අත්පල සන්නාදයක් දෙන්නකො මං වෙනුවෙන් වචනයක් කියාගෙන යමු නිතන්ට මොකද පොවස් ගෑවයි ඉසලම් කියන්නේ සන්තෝසයි ඔයා මේ නැග්ග පඩිය දිගටම ගෙනියන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා මට කියන්න ඉච්චරයි ඔයා අනිත් එක ඔයා තමා ලංකාවේ හැම ආටිස්ට් කෙනෙක්ම ඔයා කික් කෝල් එකකින් ගන්න පුළුවන් ඒක කාටවත් කරන්න බෑ පොඩියක් ගන්න ඕනේ ඒකම ඇති ඔයා වෙලා තියෙන දේ හැමදාම සාර්ථක වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා ඔය කඳුල මට රටක් වටිනවා හොඳේ විශේෂෙන් දෙයක් කියන්න නැහැ ඉතින් අයියා මේ ආරම්භ කරපු මේ අලුත් ගමන හිතේ නිදහසෙන් අයියාට අවංකව දැනෙන දේ ඉහලින්ම කරගන්න ශක්තිය ධෛර්ය ලැබේවා අපිට කියන්නේ ගති යුතු සියලුම දේ ඔයාගේ සියලුම ඒ කන්ටෙන්ට් ඔය සම්පූර්ණ කන්ටෙන්ට් එකේ තියෙන්න ලැබේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා මෙතෙක් අයියා කරපු මේ සේවයට වඩා බොහෝ සේවාවන් ගොඩක් ඉදිරියට කරන්න ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා කංගනායේ මුලින්ම කියන්න ඕනේ මෙතන ඇවිල්ලා ඉන්න හැමෝම ඔයාලට ගොඩාක් ආදරෙයි මට අයියව හම්බ වෙන්නේ ටිකක් පරක්කු වෙලා මගේ අවසනවට නමුත් අයියව දැනගත්තට පස්සේ අයියා සතු මනුස්සකම් දැක්කට පස්සේ ඇත්තටම මට දුක හිතුණා ඇයි මට එච්චර කල් අයියව මගේ ඇරුණේ කියලා ගොඩාක් සතුටින් අද දවසේ මෙතන සහභාගී වෙන්නේ මගේ අම්මත් ඇවිල්ලා ඉන්නවා අම්මත් ගොඩාක් ආදරේ වාට මං හිතන්නේ ප්‍රේක්ෂකයෝ හැමෝම වාට ආදරේ ඒක නිසා තමයි අද හැමෝම මේ වැඩසටහනත් එක්කත් එකතු වෙලා ඉන්නේ ඉතින් සුබ පතනවා අයියේ ගොඩාක් ආදරේ ඇත්තටම රංගනායේ මේ ඔයා දන්නවා මම අද හිටපු වැඩේ මගේ වැඩක් නමුත් ඒක ඉඳලත් මං ඉවර කරලා මට සනීපත් නෑ විනාඩි 10කට හරි එනවා කියන එක මම ආවේ ඔයාට මේ වෙලාවේ අපේ හයිය පෙන්වන්න ඕන නිසා එච්චරයි මට කියන්න තියෙන්නේ රංගන හැමදාමත් ආදරේ සුදේවව කවදාවත් අමතක කරන්න බෑ සුදේර ඔයාටත් හැමදාම ආදරේ ඒ වගේම මේ දෙදෙනා මේ ආරම්භ කරපු වැඩේ සර්වපකාරයෙන්ම සාර්ථකව කරගෙන යන ධෛර්ය ශක්තිය ලැබේවා කියලා හදවතින්ම සුබ පතනවා
රංගනයට ඉතින් අපි හැමදාමත් ආදරේ මනුස්සකම තමයි අයියට මේ අපස්සට ලැබිලා තියෙන ආශිර්වාදයක් විදියට ඉතින් තනි පුද්ගලයෙක්ට මෙච්චර ලොකු උත්සවයක් මන් දන්නේ වෙන කෙනෙක්ට පුළුවන්ද කියන ප්‍රශ්නේ මට තියෙනවා එච්චර දෙවන්ත හයියක් අයියගේ තියෙනවා ඉතින් අනිවාර්යෙන් අනාගතේ සාර්ථක වෙන ඉදිරියෙන් ඉදිරියට යන්න ලැබෙන කියන ප්‍රාර්ථනා කරනවා මෙච්චර කට්ටියක් මෙච්චර දේවල් කියද්දි අපි මොනවා කියන්නද TNL එකේ ඉඳලම මං හිතන්නේ රංගන එච්චරට අපේ බැඳීම ගොඩක් ලොකුයි. ඉතින් අද වෙනකනොත් එහෙමයි හෙටටත් එහෙමයි. මං හිතන්නේ මං කැනඩාවේ ඉන්න කාලේ පවා රංගන මට කතා කරනවා. මගේ දුක සැප හොයනවා. අනිත් එක ප්‍රෝග්‍රෑම් එකක් ඉවරලා ගෙදර යනවද කියලාත් අපි ගැන හොයලා බැලුවා. නේද? ඒක මේ හැමෝටම වෙන්න ඇති. මං හිතන්නේ 10 දෙනෙක් 6 දෙනෙක් ඉන්නම් ඔය 6 දෙනාටම කෝල් කරනවා. හැමදාම රංගන මට කියනවා මං හරි වෙලාවට ගත්තා නේද? මං ගෙදර දොර අරිනකොටම රංගන කෝල් එක දෙනවා ගෙදර නේද කියලා. මම හිතන්නේ ඒ තරම් බැඳීමක් තියෙන කෙනෙක්ව මේ කිසිම කෙනෙක් කවදාවත් අමතක කරන්නේ නැහැ. ඒ බැඳීම තමයි මේ අද වෙනකම්ම ආවේ. අදත් ඉන්නවා, හෙටත් ඉන්නවා. අනිද්දා ජීවිතේ තිබ්බොත් එදාටත් ඉන්නවා. රංගන කියන්නේ දුකක් කරදරයක් සිද්ධ වුණාම ඉස්සල්ලාම එන දුරකතන ඇමතුම් වලින් එකක්. මටත් එහෙමයි. මම හිතනවා මේ අනිත් හැමෝටමත් එහෙම ඇති කියලා. ඉතින් මේ පහුගිය කාලෙත් මට මුලින්ම ආපු දුරකතන ඇමතුම් වලින් එකක් තමයි රංගනගේ ඇමතුම. ඉතින් ඒ හෘදයාංගම බවට ගොඩාක් ආදරේ. ඒ වගේම දැන් ගායත්‍රි කිව්වා වගේම අර අපි වැඩසටහන ඉවර වෙලා ගෙදර ගියාද කියලා බලන එක අනිවාර්යෙන් කරනවා. මම දන්නේ මම ඒක දැකලා නැහැ. මොකද අපිත් හුඟක් යාළුවොත් එක්ක එකට ඉඳලා ගියාමත් මගේ පුරුද්දක් තියෙනවා ඒ යාළුව ගෙදර ගියාද කියලා දැනගන්න එක. ඉතින් ඒක හරි ලොකු වටිනාකමක් තියෙන දෙයක්. ඉතින් අද වගේ මේ ලස්සන නත්තල් දවසක රංගන ආරම්භ කරපු මේ තනි ගමන මිතුරාත් සමග සුදේව සමගින් ලස්සන ගමනක් යන්න ඉදිරියට යන්න ශක්තිය ධෛර්යය ලැබෙන්න කියලා. නෑ ආදරෙන් මතක් කරනවා අතිජාත මිතුරා සුදේව. ස්තුති ආදරේ සියලු දෙනාටම. ආරාධනා කරනවා එන්න අපි තවත් සංවේදී සෞවකට යන්න සූදානම්. අද මම ඇතම් කලා ශිල්පීන් ශිල්පිනියන්ට ආරාධනා කළා ආදරණීය මව සමග එන්න කියලා. ආපු අය රොෂාන් අම්මා සමගින් එන්න, සුජීවා එක්ක දුවලා දෙන්න එන්න ඉස්සරහට, අනිත් අම්මලා සමගින් ආපු සියලුම කලා ශිල්පීන් ශිල්පිනියන්ට අම්මලා සමගින් ඉදිරියට එන්න ආරාධනා කරනවා. අපි මේ අම්මලාට හොඳ අත්පොළ සන්නාදයක් දෙමු. ආශා එක්කන් එන්න, සචිනී එක්කන් එන්න. මම නමනු කිව්වට අම්මලා සමගින් පැමිණි අයට අපි ආරාධනා කරනවා. උපේක්ෂා දුවත් එක්ක එන්න, මුතු පුතත් එක්ක එන්න, ශානිකා ආදරණීය ඔබේ කපාපු පළුව සමගින් එන්න. අපි මේ සූදානම් වෙන්නේ නත්තලේ අසිරිය අර්ථවත් කරන්නටයි. මේ කලා ශිල්පීන් ශිල්පිනියන්ට මේ අම්මාවරු මාහැඟි සම්පතක් වන්නට ඇති. ජීවිතේ ජීවත් කරවන්නට මේ අත්තල සපයන්නට ඇති. ආදරණීය සමස්ත ශ්‍රී ලාංකික මව්වරුනි, ඔබ වගේ කරන්නටයි අපේ මේ උත්සාහය. මේ අම්මාවරු නියෝජනය කරන්නේ සමස්ත ශ්‍රී ලාංකික මව්වරුන්මයි. ඔබ දරුවන් වෙනුවෙන් අසීමිත කැපකිරීම කරන්නට ඇති. සක්වල එතරට ඇහෙන අනන්ත ඈතට දැනෙන මුළු මිහිතලයම කම්පා කළ හැකි එකම හඬයි අම්මා. ඒ අම්මාවරුන් වෙනුවෙන් අපි ගීවැලක් ගයමු. ශානිකා, මුතු, තීක්ෂණ ඔබ තිදෙනාට ආරාධනය. ශානිකාගෙන් ආරම්භය ගමු. Okay.
Okay.
आशीर्वाद दे क्यूवत पान दे मगे जीवित है அம்மாவருங்கே ஆதரே ராட்டாக் ராஜ்யாக் வகே ஏ அம்மாவருங்கே ஆதரே கேன கதாக்கிறன் கொட்டு மே சீலு தெனாவினுவேன் எக்க அம்மா கெனக்கே ஹாண்ட மாங்கிதிரியட்ட கண்ணம் ஆதரனிய சுஜீவா அம்மே ஜீவித்தே கொய்தரண்ணம் தெங்கல் ஒப்ப தனிவேன் நெத் வந்தன்னோம் அம்மேமக்கி வாட்ட ஒப்ப வேறதேட்டே தன்னை நேக்கியல ஜீவித்தே கொய் தரண்ணம் தெங்கல் ஒப்ப தனிவேன் நெத் ஏ அம்மா கெனக் விதியட்ட தமங்கே தூரு தெதன ஒசவல்ல தியல அண்ணு மொண்ட தரம் மெஹவரக் கரண்ட் எத் மே அம்மட்ட எஹவு கரப்பு சமஸ்த அம்மாவரு வெனுவேன் ஒந்த அத்பல சன்னாதியா தெமு தூல தென்ன என்ன எஸ் தெக்க வகே பணமேன் ரக்கின்னி யமக் கியன் මේ කැරක්ටර් එක අම්මා කියන මේ කැරක්ටර් එක තමයි මේ ලෝකේ රඟපාන අමාරුම කැරක්ටර් එක. මේ බැඳීම තමයි ගැළවීමක් නැතිම බැඳීම. කැමැත්තෙන් හෝ අකමැත්තෙන් අරන් යන්න වෙනවා. ඉතින් thank you very much මට මේ වචන ස්වල්ප අම්මා කෙනෙක් වෙනුවෙන් කතා කරන්න දුන්නට. ඒ වගේම රංගන ගැන කියනවා නම් තනි වෙච්ච ප්‍රශ්න දරා ගන්න බැරි නැකිට ගන්න බැරි තැන්වල මට ළඟින්ම හිටියා රංගන මං අද දවසෙත් උදේ ලෑස්ති වෙද්දී රෝස්ට මතක් කරා ඒ වගේම මං මට වෙච්ච දේවල් වල හැටියට මට රංගන වෙනුවෙන් සාධාරණයක් ඉෂ්ට කරන්න හිතුණා මගේ පළවෙනි කෝල් එක රංගනට මේ මගේ දෙවෙනි සහයෝගය මේක දිගටම අපි තුන්දෙනාගෙන් ඔයාට ලැබෙයි බොහොම ස්තුතියි මේ කලා ශිල්පීන් ශිල්පිනියන්ගේ අම්මලා මොන තරම්න अने मे बल को दिन्न को मे आट हो तात्पुड़ी अकमे कोमद ओ बट कलाशिल्पीन शिल्पी अंगे अम्मलगे पुदुम आदर अक्लबुणे अने ओगुलंगे ए सीलुम मित्र नेता ए दिरीमत्करपु सीलुम अम्मला बट आशीर्वाद जीवितेट मे इन हेम अम्म के वचने अक्की ओत मंग आदरे आराधना मगे माध जीवित माव मेतन गेंड माव मेतन तबंड मंगेन पिटिपस्टपु ඔබ අතරේ සුවිශේෂී චරිතයක් හිටියා මගේ අයි ඒ චරිත වෙනුවෙන් මේ කඳුලාද හලනවා මගේ එක නතර කරගන්න සූදානම් වෙන්නේ නැහැ නාලිකාවකින් තවත් නාලිකාවකට මාරුණු වෙලාවේ ඒ නාලිකාවේ මාව ඔසවා තබන්න ඒ චරිතය මට ශක්තිය දීපු ආකාරය මට මැවි මැවි පේනවා මාව වැජබුවා මාව ඊළට මාරගෙන ආවා ආදරණීය ජැක්සන් ඇන්තනි නම්මුණු ඒ අපූර්ව කලා ශිල්පියා සජිත මං ඔබට ආදරෙන් ආරාධනා කරනවා අපච්චි වෙනුවෙන් මොහොතක් ඉස්සරහට එන්න මගේ මාධ්‍ය ජීවිතයේ සුවිශාල මෙහෙවරක් කරපු සුවිශේෂී චරිතයක් ඔබේ අපච්චි සජිතට හොඳ අත්පොල සන්නාදයක් දෙන්න අපි සීල දෙනාම ඉතාම ඉක්මනින් සුවය ලැබෙන්න කියලා යලි යලි ප්‍රාර්ථනා කරමු නැගී සිටිමු ඒ සුවය ප්‍රාර්ථනා කරමින් ඒ මාහැඟි කලා ශිල්පියාට ඒ අඩුව जीवित किसी दवसक वगेम राटट किसी दवसक सपुरालिय नोहकी
මම මෙතන ඔබේ අප්පච්චිගෙන අහන්නේ නැහැ. ඔබේ අප්පච්චිග අගයන්න මට ඕනි. සජිත මම ඔබත් එක්ක ඔබේ ගමන හිටියා. ඒ මං සමහරලාට ඔබට අප්පච්චි මගෙත් එක්ක හිටපු ණය ගෙවනවා වෙන්න ඇති. සමස්ත අප්පච්චිලා ගැන වචනයක් කියමු. ඔවිදි මම ඔගොල්ලෝ හැමෝම දන්නවා තමන්ගේ අප්පච්චි කියලා කියන්නේ අපේ ශක්තියනේ ගෙදරක කැණි මඩල මගේ අප්පච්චි මං හිතන්නේ මට විතරක් නෙමෙයි අපේ රටේ බොහෝ දෙනා යාට අප්පච්චි කියලා කතා කරනවා ඒ තරම් විශාල ආදරයක් ගෞරවයක් ලැබෙමින් ඉන්න කෙනෙක් එයා ශක්තිමත් ඒක නිසා මේ එයා හරි ඉක්මනට සනීප වෙලා ගෙදරයි කියන බලාපොරොත්තු විතරයි මගේ හිතේ තියෙන්නේ ඒකයි එහෙම මේ දුක හිතන්නේ නැත්තේ මොකද මේ අපි හෝප් එක වඩවමු අපි හැමෝම මේ අපේ අවංක හදවත් වලින් ප්‍රාර්ථනා කරමු ඉක්මනින්ම සුවපත් භාවය ලබන්න කියලා එයා සුව වෙමින් ඉන්නේ අපි කොහොම හරි එයාට නැවත ඇවිල්ලා මාව වෙනද වගේ ශක්තිමත් කරන්න කියලා අපි කියමු මොකද එයා මේ හරි ශක්තිමත් මට ඒක විශ්වාසයි අපිටත් ඒ විශ්වාසය තියෙනවා සජිත මොහොතක් ඉන්න බොහොම ස්තුතියි අම්මලා දුවලා පුතාලට මෙමෙ ස්ථානයට ආවාට ආදරණීය නත්තල් විත් රංග සුවඳැති ජැස්මින් සහ විටමින් ඊ සාරය සමගින් නව ලක්ස් වයිට් හදවත් රසක රසවත් පැතුම වටවල තේ Co-sponsor HTS Group of Company Hotel Partner Diamond Crown Hotel The Flower Weddings Experts in Flower Decorations by Buddhika Idam Gedara කරුණා සුවඳ ගැන කතා කරනකොට ඒ අපූර්ව කලා ශිල්පියා නිහාල් නෙල්සන් නම් වුණු ඒ ප්‍රතිභා පූර්ණ මාහැඟේ ගායන ශිල්පියා ගෞරවයෙන් සිහිපත් කරන්න ඔබ කළ මෙහෙවර ශ්‍රී ලාංකීය සංගීත ශ්‍රේෂ්ඨයට හිස නම ආචාර කරන්නේ ඔබව ගෞරවයෙන් සිහිපත් කරන ගමන් ස්වර්ණපාලී කටහඬ හොඳමදි ඒත් මං වෙනුවෙන් මේ ගමන ආවේ කෙසේ හෝ ගයන්න ආරාධනා කරනවා දක්ෂ නර්තන ශිල්පී යුවලකට කැලුම් ශ්‍රී ආදරණීය සුන්දර බිරිඳ ජුලි සමගින් එන්න නටන්න දෙන්න කැලුම්ටත් ආදරණීය බිරිඳටත් හොඳ අත්පොල සන්නාදයක් අද මේ සින්දු කියන්න පුළුවන් තත්වයක නෙමෙයි තියෙන්නේ මගේ කටහඬ ෆුල් අප්සෙට් වෙලා තියෙන්නේ හැබැයි ඉතින් අද මේ අවුල නැහනේ रंगन अय्या वेणुवे उगुर बल्लो कैवत कियन्नो करन्न देयक नै राइट मे गीतेट नर्तनेन संबंध वेनवा कैलुम श्री हरि अपूर्वट देन्नटम थैंक यू रंगन अय्याट अस्वाह कटवा वैडी एक निसा पोडी मंत्रयक कियला पटन गन्न वेनवा पोड्डक मेक नेद अस्वाह कटवा दूरतु मूरतु ओक्कुम दूरिम भूत वेन्न कियला मेम बल्लमु दूरी අටානුවක් ලෝක නවානුවක් රක මේ ඔක්කොම දුරින් බුත වෙන්න කියලා සෙනසුරු එහෙම නීච වෙලා තියෙනවා නම් තව තව මොන හරි පච වෙලා තියෙනවා නම් එව්වත් හරියන්න කියලා මසන් එකයි පිට එකයි නිසා මං අද ආවේ සුපරි පරි ඉදිරෙන්න දෙමුද එන්න මෙම දොර මඩලේ ගිනි වැතුනේ Hey, come on.
කාලයේ බිඳු හේඩාවේ බාලුවේ අන්ද මායාවේ ආදරේ උරුමද මම ගෙව්වේ ස්වර්ණ පාලියේ පංචයේ දීත තරවේ අන්තයේ ඈත සේයාවේ ආදරේ උරුමයට මට දුන්නු ස්වර්ණ පාලියේ संसार காலையே பிந்து ஹேடாவே பாலுவே அந்த மாயாவே ஆதரே உருமேத மமகேவே சொன்ன பாலியே பச்சையே தீர்தாதாவே அந்தையே ஏத்தசேயாவே ஆதரே உருமேட மட்டது துரமண்டலவட்ட யன பியம்பகன என்ன சரி சரன்ன பண்டு அபாகத வஸ்துவ முல்ல சிட்ட அகட்ட மென்ன 1 बिंदु है डावे बालुवे अंद मायावे आदरे उरुमेद मम गेवे स्वर्ण पालिये वंचये तीर दारावे अंतये एत से आवे आदरे उरुमेद मट दुन्नु स्वर्ण पालिये मेवागे गीते मेहम कटहट वेनावक मेहा वेन दटना मेहम कि स्तुति मल्ली सहोदर कमट नायगति अच्छिटमा स्तुति ममत नायगति रंगनाये कौरु मुनवाकर्न के देखा सरा गया अरे युग गानक मगे मितुरियो मम मितंट गत्तानी हरिद रंगन शिल्पिनी अन्ना तरे मंग इक्किनिक्व गत्तने युग गान एक कटवान महेशी मधुशंका मैं आदरणीय रंगन शिल्पिनी देन्न हो दात पलसन्ना दयान महेशी मधुशंका एन्न मगे दकुनु पसट तीक्षण अनुराध एन्न मगे वम पसट देन्न मे अपूर्व गायन शिल्पियाट होंद आत्पल सन्नादया सूते यमक यन्न अत्तरम कीनोडंग ओया गेन कीनोडंग मगे अम्माद मितर नहें नमुत एयवाट गुड़ा कादरे वगेम मे लंकावीन अम्मला विशेषें वाट हरी आदर एक हेतु तमाइ वा कांतावंट सहिन गरुकर्ण के औरदू गाणतीस मैं विवाह वेन्दा कलिंग इंदला वंदुरा अरे अपे अक्लट क्यूअट गियाद बलनेक इतने इंदला हेम के मेहूद तमाइ को रंगन रंगन मुखदूने की थिंक मम इतना मे हेमोग बलापुर तिपुने ओया मे विधि दकीन नंग नलट गिदेला इनक निमे थिंग मंगीतनवा अद बहुम सार्थक वैसा करा
ඒකට මේ සියලුම දෙනා සහෝදර කලාශිල්පීන් ඇත්තටම සියලු දෙනාට ස්තුතිවන්ත වෙන්න ඕනේ ඔයා වෙනුවෙන් මෙච්චර ආදරයක් කරපු එකට කරන එකට මමත් ඒ වගේම ආදරෙයි ඉතින් ඒ නිසා ගොඩක් සතුටුයි අද දවස ගැන මෙච්චර ගොඩක් කට්ටි හින්නක ගැන බොහොම ස්තුතියි තීක්ෂණ නැත්තරම රංගන අයියාට වැඩිපුරම පහර ගැහුවේ YouTube එක ඉතින් අපි කිව්වේ අයියේ පහර ගහපු තැනින්ම තමයි ගොඩ එන්න ඕන හැබැයි අපි ඇත්තටම හිතුවේ නැහැ මෙහෙම එකක් කියලා ඒ කියන්නේ ඔයාගේ පවර් එක දැන් හරි දැන් ඔයා ට්‍රැක් එකට වැටලා දින්නේ දැන් නවත්තන්න බෑ කාටවත් හැමෝම අපුඩියක් දෙන්න යන ස්තුතියි දෙන්නටම ආදරෙයි ඒ වගේම ශ්‍රී ලාංකික ප්‍රේක්ෂකයනි ඔබට ආදරෙයි කලා ශිල්පීන් ශිල්පිනියනි ඔබට ආදරෙයි අද මෙතෙන්ට ආරාධනා කරන්න නොහැකි වුණත් පැමිණෙන්න නොහැකි වුණත් මට ධෛර්ය ශක්තිය දුන්නු සියලුම කලා ශිල්පීන් ශිල්පිනියන්ට හැමෝටම හිස්සනම ආචාර කරන්න මේක අවස්ථාව කරගන්නවා ලක්ස් ආදරෙයි මේ අනුග්‍රහකත්වයට මේ මොහොතේ සුසිනිදු දීප්තියේ රහස ඔබයි වටවලතේ ස්තුතිමේ ආදරයට හදවත් රසක රසවත් පැතුම ඔබයි HTS සමූහ ව්‍යාපාරයේ සභාපති ප්‍රියන්ත මහතා ස්තුතිය ඔබට හැමදාම ජීවිතයට දෙන සහෝදරත්වයට කැලණිමුල්ල ඩයමන්ඩ් ක්‍රවුන් හෝටලේ කලමනාකාර අධ්‍යක්ෂ නිරෝෂන් නානායක්කාර මහතා ලස්සන සුන්දර හෝටලයක් මේක ඒ වගේම වෙඩින් නම් සැරසිලි නම් මල් නම් බුද්ධික ඉඩම් ගෙදරම තමයි The flower wedding buddhika obe manussakamata sahodaratteyata stuti chandana wikramasinghe chandanaye obe manussakamata hissanawa aachara karanna meka avasthawa karagannwa me samage apratihata dhairayai obe sahabhagittayai adame kaleeli basimin sitinne ma aaradhana karanwa ape taruna javeyata sangeet enna issarahata kalum sri enna issarahata අෂෙන් එන්න ඉස්සරහට දෙන්නකෝ මේ කඩවසම් නළුවන් තුන්දෙනාට හොඳ අත්පොල සන්නාදයක් මේ අරයා ඇවිල්ලා නැටුවනේ කමන්නේ දුලි එන්නකෝ ආදරණීය බිරිඳ ළඟට ඔය ආස මොන සුවඳටද එහෙම විශේෂ සුවඳක් නැහැ මංගසයි ඔයා කස්තුරි සුවඳට ආස වෙනවට කස්තුරි එන්නකො මෙයා ළඟට දෙන්න බලන්න මේ ප්‍රේම යුවලට හොඳ අත්පොල සන්නාදයක් ඔයා ආස නිසලව ඉන්නද සසලව ඉන්නද ඔයා කොහොම හරි ඉන්න මනීෂා මං ඔයාට මෙතෙන්ට එන්න ආරාධනා කරනවා දෙන්න බලන්න මේ යුවල තුරට හොඳ අත්පල සන්නාදයක් ඒ වගේම ලස්සන සඳනි එන්න පියත් එක්ක සඳනි සහ පියත් පියත් එක්ක කියන්නේ ඔයාගේ බෝයිෆ්‍රෙන්ඩ් එක්ක පියත් ඇවිල්ලා ඉන්නවද කියලා අහුවම ගොඩක් අය අහන්නේ මවත් ඉන්නවද කියලා හැබැයි ඔබේ ආදරණීය බෝයිෆ්‍රෙන්ඩ් ගේ නම පියත් පියත් නැති වුණාට මොකද මේ මං ඉන්නේ එන්න මෙතනට අසල්තාවනේ හරි ඉතින් මේ අපූර්වත්වය මම මෙයාගේ බිරිඳට රඟපාන්නත් කතා කරලා තියෙනවා නමුත් මං හිතන්නේ යාගේ පැත්තෙන් කැමති වුණේ නැහැ උනා නම් අදගලක ගමනක් ගිහිල්ලා හොඳයි මේ මේ යුවල හඳුන්වා දෙමුද අපි රටට සමාජයට හඳුන්වා දෙමුද දෙන්න බලන්න අෂෙන්ට සහ මනීෂාට ඔබේ ආදරය කවද්ද දැන් කූඩු තනන්නේ ළඟදීම අපි දෙන්න එක කූඩුවේ ඉන්න බලාපොරොත්තු වෙනවා ළඟදීම එක කූඩුවක ඉන්න බලාපොරොත්තු වෙනවලු කවද්ද ඒ කූඩුව තනන්නේ හැමදාම අහන නිසා ඉතින් ළඟදීම වෙයි හොඳයි එතකොට එන්නකෝ ඉස්සරහට කස්තුරි ඔයා කෙලින් කතා කරන කෙනෙක් මං දන්නවා මගේ වැඩසටහනකට ඔයත් එක්ක එන්න කිව්වම එක්කෙනෙක් මට පස්සේ ගවලම නේද මොන්නේ නේ මගේ වැඩසටහනකට අවුරුද්දට ඔයත් එක්ක එන්න කිව්වම
ඔයා හා කියනවා දැන් මොන්නේ නේ රඟන අයියේ ඒ කස්තරි ආ එහෙම කියන්නේ නැයිද යගේ මොහොනේ මම මොනවද කියන්න ඕනි ඉතින් නැහැ ඉතින් ආරියටම හරි අස්වාහවදී කියලා තමයි නැහැ එහෙම එකක් නැහැ ඉතින් ඇත්තටම මේ මන් දන්නේ අතර වල උත්තර දෙන්නේ කොහොමද කියලා කමක් නැහැ මං සුබ පතනවා කූඩුව තනුවද කූඩුව ළඟදී තනනවද තනලා නැහැ කියන්න බෑ තනමින් යනවා තම හරියටම තනලා නැහැ මොකද ඔයා ඔයා පණිද්දි මොකද मुखदी ආදරණීය පුතා ගෙදර මේ ආදරේ ගැන මොනවද හිතෙන්නේ ඒ ආදරේ සුන්දරයි ඉතින් හැමදේම ඉතින් මේ මෙයි බබයි තමයි ලස්සනයි ඉතින් ලස්සනද නෝ හොඳයි සුබ පතනවා හැමෝටම සජිත නංගිව ආදරයෙන් මතක් කළා කියලා කියන්න ආදරේ සමෝටම හොඳ අත්පොල සන්නාදයක් දෙන්න හොඳයි අපි ඉංගි මරමු සුජීව ආදරණීය දුවලා දෙන්නත් එක්ක ආරඹ ඉංගි මරණකේ නටමුද හාද හයියෙන් කියන්න හා කියලා අම්මා පහා කියන්න රයිට් එන නටමු ඔක්කොම ඉංගි මරණ තරුරෑන සමගින් I'm not afraid to die.
ලක්සාදරණීය නත්තල විත් රංගන අනුග්‍රාහකයන් පිළිබඳව අපි මතක් කළ යුතුමයි ලක්සාදරණීය නත්තල විත් රංගන අද දවසේ රංගනදි සිල්වා අපේ YouTube channel එක හරහා ඔබට සමීප කරන්න අපිත් එක්ක අත්වල් වැඳගත් ආදරණීය අනුග්‍රාහක මවතුන් ගැන මතක් කරන්න ඕනේ විශ්වම ලක්ස් හැමදාම ලංකාවේ කාන්තාවන් ලස්සන කරා ඒ අය ඔබට මේ අලුත් අවුරුද්ද දෙන අලුත්ව පණිවිඩය තමයි ස්වභාවික ජස්මින් සාරය සහ සමපෝෂණය කරන විටමින් E සාරය සමගින් නව ලක්ස් වයිට් ඔබේ මුහුණට සුසිනිඳු දීප්තියක් ගෙන දෙනවා ඉතින් ඔබට පුළුවන් එකතු වෙන්න ලක්ස් වයිට් එක්ක අලුත් වෙනසක් ලබා ගන්න ලක්ස් එක්ක එකතු වෙලා ඒ වගේම ලංකාවේ තේ ගැන කතා කරනවා නම් අංකයේ සන්නාමය තමයි වටවල තේ කියලා කියන්නේ. ඉතින් වටවල තේ හැමදාම හදවතේ රස දෙන්නේ වටවල තේ. ඒත් එක්කම හදවත් රසක රසවත් පැතුම වටවල තේ. අද දවසේ මේ හැම මේසයකම පාහේ බොහොම ලස්සන මල් සැරසිලි එකතු කරලා ආපු හැම කෙනෙක්ටම දකින්න බොහොම අමුතු ස්වභාවයක් අමුතු ලස්සනක් මෙතනට එකතු කරපු ආදරණීය මල් සැරසිලි ගැන අපි කතා කරන්න ඕනේ. ලංකාවේ ගොඩක් කෙනෙක් දන්නවා විශේෂයෙන් අපේ ආදරණීය කලාකරුවන්ගේ උත්සව බොහොමයක් හැඩ කරන නියම මල් සැරසිලි තමයි ද ෆ්ලවර් වෙඩින්ග්ස් බයි බුද්ධික ඉඩමේ ගෙදර. ඉතින් බුද්ධික කියන්නේ අපේ බොහොම හිතවත් ආදරණීය හිතවතෙක්. ඉතින් බුද්ධිකත් එක්ක එකතු වෙලා ඔබේ අවශ්‍යතාවයටත් වටිනා කියන විදිහේ ලස්සන අලංකාර බෑග්ඩ්‍රොප් එකක් හදාගන්න මල් වලින් අලංකාරවත් කරගන්න ඔබට ද ෆ්ලවර් වෙඩින්ග්ස් බයි බුද්ධික ඉඩමේ ගෙදර සම්බන්ධ කරගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම නිල හෝටල් සහකරු විදිහට අපිත් එක්ක අත්වල් බැඳගත්තේ ඩයමන්ඩ් ක්‍රවුන් හෝටලයේ කැලණිමුල්ල අද දවසේ මේ ලස්සන වටපිටාව මේ සියල්ල ඔබේ ජීවිතයටත් නිස්කලංකව ඉන්න හොඳ තැනක් ඇවිල්ලා බලන්න හරිම ලස්සනයි. ඩයමන්ඩ් ක්‍රවුන් හෝටලයේ කැලණිමුල්ල ඒත් එක්කම අද දවසේ සම අනුග්‍රහය ලක්ස ආදරණීය අත්තල with රංගන සඳහා ලබා දෙන්නේ HTS group of company මේ සියලු දෙනාත් එක්ක තමයි අද දවසේ මේ කටයුතු සාර්ථක කරගන්න අපිට හැකියාව ලැබෙන්නේ. හොඳයි විනු ඔයාගේ ආදරණීය මහත්තයත් එක්ක එන්න මේ පැත්තට. චතු ඔයාගේ ආදරණීය මහත්තයත් එක්ක එන්න මේ පැත්තට. නිත්‍යා ඔයාගේ ආදරණීය මහත්තයත් එක්ක එන්න මේ පැත්තට. නෝනලා මහත්තුරු ටික ඔක්කොම එක්තන් කරන වෙලාවක් තව විනාඩි කීපයකින් එනවා. ඊට කලින් මේ ආදර යුවළ තුන ගැන අපි කතා කරන්න හිතුණා. හොඳ අත්පොල සන්නාදයක් දෙන්නකෝ මේ ලස්සන රංගන ශිල්පිනියන් තුන්දෙනාගේ මහත්තුරු තුන්දෙනාට. නෑ ඉන්නවා. ඔව්. එන්න යුවළ තුනම. आदरे नाराधना करनुआ एन निसरहाट हरी कपल्स ओनी मे इन्ने अपे रटे आदरणीय दूपुतुंगे नैन नुवन पादन आदर गुरुवरे म्याट इन्नुआ गोल बालेन दास गानी म्या मार आकर्षणीय सर्केनिक दिन्नु के सेट वंद आत्पल सान्नादे ඒ වගේම මේ පැත්තේ ගත්තම කලාවට කොයිතරම්නම් බාහැඟි සේවයක් කරන කෙනෙක්ද ආ තෙලිනාට්‍ය නිෂ්පාදනයේ දායකත්වය දෙන්න බලන්න මෙයාටත් හොඳ අත්පොල සන්නාදයක් මේ ඉන්නේ බිරිඳගේ තාඩන පීඩන වලට හසු වුණු අහිංසක සැමියෙක් දෙන්නේ අහිංසක සැමියටත් හොඳ අත්පොල සන්නාදයක් मे इन्नको मे पुंचिकालिंदं पतागेन हिटियाद निलियोमाई बंदिन्ने कियला कौद अय्या कौद मल्लि मे अय्या वयस किय वसर कियक वेडिद अवुरुदु पहक वेडि अय्या अवुरुदु पहक बाल मल्लि अय्या इस्सला कियन्नको कवदारे बंदिन्ने निलियक कियलाम हितागेन हिटियाद एहेम नंग मोकद तर्जने करन्ने पिटि पस्से इंदा महत्तर देना
මට මන් දෙන්නගෙනම කියන්න නෑ ඔයාගේ මහත්තයා ගැන කියන්නකෝ මගේ මහත්තයා නම් හොඳයි මේ ඉන්නේ ලස්සරට මගේ මහත්තයා නම් හොඳයි කියන්නේ අයියෝ ආගේ මහත්තයා අනේ මන්ද මොකද රවුලක් තියෙනවද මෙයාගේ ඔය ඉන්නේ හොඳට ඉන්නවා අයියේ හොඳයි මේ චරිතය මට මුණ ගැහෙන්නේ පාසල් කාලේ මන් 13 පන්තියේ මම පාසලේ අශෝක විද්‍යාලේ විවාද කණ්ඩායමේ නායකයා මම අශෝක විද්‍යාලේ පහළ පන්තිවල කනිෂ්ඨ විවාද කණ්ඩායමක් හදලා ඒ විවාද කණ්ඩායම පුහුණුකරනද ආනන්ද විද්‍යාලේ කනිෂ්ඨ විවාද කණ්ඩායමට ආරාධනා කරනවා ඒ පන්තිවලින් මෙන්න කියලා ආනන්ද විද්‍යාලේ කනිෂ්ඨ විවාද කණ්ඩායමේ නායකයා එනවා ඒ නායකයා කතාවක් කරනවා එදා මට මගේ විවාද ශෛලිය මට මැවිලා පේනවා ඒ පුංචි මල්ලිගේ ශෛලිය ඒ පුංචි මල්ලි තමයි මේ ඉන්නේ අර සින්දුවක් තියෙනවා කඳුළු හොරතල් වැඩිද මන්දා පුංචි දෙයටත් ඇඬෙන හින්දා මේ තරම් අඬන බිරිඳක් හම්බ වෙයි කියලා පුංචි කාලේ හිතුවද අයියේ ඉතින් කඳුළු හොරතල් වැඩිද මන්දා කියව හින්දා මට හිතෙන්නේ මේ තරම් සියු මැලිත කළුගල් කියලා හොඳ අත්වල සන්නාමයක් දෙන්න කොහමද කතිකත්වය බුද්ධික ජාරත්න ඔබේ වචන වලට අභියෝගයක් මොකද්ද දෙන්න වැඩේ කරගෙන යන්න ආදරණීය සැමියා ගැන වචනයක් කියන්න හරිම ආදරණීයයි ගොඩක් ආදරණීයයි ස්තුතියි ආදරේ එනම් සීල දෙනාටම ඊළඟට මම ආරාධනා කරනවා මගේ කලා ජීවිතය මාධ්‍ය ජීවිතේ කලා ජීවිතේ බැබළු ගායක ගායිකාවන් කීප දෙනෙකුට ආදරයෙන් ආරාධනා කරනවා එන්න මෙතනට නිලංග කිටියා ශානිකා සුරේණි රෝණි චිලි දෙන්න බලන්න මේ අයටත් හොඳ අත්පොළ සන්නාදයක් එන්න ඉක්මනින්ම මේ ලස්සන කටහඬන්නේ කොහමද ජීවිතය වරදක් නෑ අයියේ හොඳින් කරගෙන යනවා ඉතින් ඇත්තටම ඔයා ගැන වචනය කතා කරන්න උන ගොඩක් අය කතා කරුවා අර හැමෝම කිව්වා වගේ ඔයා උපයාගත් සම්පත තමයි මේ අද ඇවිල්ලා ඉන්නේ ඔයාටත් හොඳ අවස්ථාවක් ඔයත් එක්ක කවද හැමදාමත් අවංකව මාදරෙන් ඔයත් එක්ක මූණිච්චාවට නැතුව හිටියේ කවුද කියලා අද ඔයාට පේනවා ඇති ඉතින් ඇවිල්ලා ඉන්න අය මම හිතන්නේ සමහර අයට ආදරේ තියෙන අයට එන්න බැරුව යන්න නැත්ති එයාලගේ පෞද්ගලික හේතුන් මත ඉතින් හැමදාමත් මම දැකපු අර අනිත් අය කිව්වා වගේ අපි ගොඩක් මාධ්‍යයන් වලට යනවා ප්‍රෝග්‍රෑම්ස් වලට යනවා ගෙදර ගියාද කියලා බලන්නෙත් එනකන් කොහෙද මල්ලි කියලා අහන්නෙත් රංගන අයියා විතරයි හැමදාම නිකන් ඉව තිනවා වගේ ගේට්ටුව ළඟට ගියාම ගෙදර නේද කියලා අහනවා මන්ද කොහොම පේනවද කියලා ගයත්‍රි එතකොට ඔයාගේ විතරක් නෙමෙයි ගේට්ටුව ළඟදී අහන්නේ අනිත් අයත් ඒ විදිහටම කිව්වා අනිත් ඒක තමයි මම එතනදී හිතුවේ අඩේ ඉව තිනවද මන් දන්නේ නැහැ කියලා ඉතින් හදවතින්ම සුභ පතනවා ඒ වගේම සුදේව ආදරේ මතක් කරනවා බොහොම ආදරේ සුදේව ඔයාටත් ඔබ දෙපළගේ මේ ලස්සන සුන්දර ගමන බාධාවකින් තොරව සීලොම් බාධා ජය අරගෙන ජයෙන් ජයම වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා ස්තුති චෙලි කතා කළා වචනයක් කියමු යවා දන්නෝ අයියේ කලාකරයන් يعني කලා අපේ ආදරණීය කලාකරුවන්ගේ හොඳම සාරේ එලිට ගන්නවා දන්නෝ ඉතින් ඒක ඔයාලට අමතක උගන්වන්න දෙයක් නැහැ ඉතින් මෙතන ඇවිල්ලා තියෙන්නේ දක්ෂතම ලංකාවේ ඉන්න කලාකරුවන් ටික ඉතින් එයාලගේ සාරේ වාදන් පොඩ පොඩ මේ මෙතන ඇවිල්ලා මිරික මිරික ඉතින් ගන්නවා ඉතින් මට ඊට වඩා දෙයක් මේ බලන්න නැහැ ඉතින් මේක බලන් ඉන්නකොට හරි ජොලි ඉතින් එච්චර තමයි ඒක අර ඉමෝෂනල් පාට් එක නම් අයිය වැඩක් නැහැ කතා කරලා බුද්ධික අයියා ඒක තවත් යා කිව්වා මගේ මේ පාර්ට්ස් එකක් දෙන්න කියලා යා වයිෆ්ට කියනකොට මටත් නිකන් හිතෙනවා අම්බෝ මේ මේ අපේ ගෙවල් වලත් මේ වගේ හිතුවත් මාර يعني එක මාරයි නේ ඉතින් හරි දුකයි හරි වෙන එකක් ඉතින් ඒක වා වෙන තැනකට ගෙනියනවාද වා දක්ෂෙක්නේ රෝණි ආදරණීය මිතුරා ගාම්බීර කටහඬ
ඇත්තටම රංගනයි ඔයා දන්නවා ඉතින් මට එහෙම වැඩි කතා කරන්න පුළුවන් කෙනෙක් නෙමෙයි නමුත් හැමදාම ඔයා මේ මෙතන මගේ ඉන්නවා ඒක ඔයා දන්නවා ඔයා මොනවද කියන්නේ මං කුරුණෑගල හරි කොහේ හිටියත් අනිවාර්යෙන් රංගනයා කියන්නේ මොනවද දෙන්නා මොකද ආයේ මගේ සම්බන්ධය වරුදු සෑහන කරක් ඉතින් මෙච්චර පිරිසක් අද ඔයාට ඇත්තටම අපි හැම හැමදාම දැකපු ඒ හැම කෙනාම මෙතන ඉන්නවා ඉතින් මාට ඒ තරම් ආදරයක් සතුටුයි ඇත්තට ඔයාගේ මේ සියලු දේ සාර්ථක වෙන්න කියලා හදවතින් සුපතනවා සුතේ ශානිකා ගොඩක් දේවල් කිව්වා එක වචනයක් තවත් කියමු ඔක්කොම ටික කියන්න ඕනේ ඔක්කොම කිව්වයි හැබැයි මම නග්ගි කෙනෙක් විදියට ඔයාට මට මෙච්චර කල් ආශිර්වාද කරපු මාව මේ තැනට ගෙනාපු මං අදහන මගේ දෙවියන් වහන්සේගේ වචනයක් මං ඔයාට ආශිර්වාදයක් විදියට මම කියන්නම් මේක මම මෙතන ඉඳෙදි මගේ ෆෝන් එකට ආපු වචනයක් මං හිත ඔයාට කියන්න ඕනේ කියලා කියනවා නුඹ ජල මැදින් යන විට මම උනම සමග සිටින්නෙමි නුඹ ගංගා මැදින් යන විට ඒවා නුඹට උඩින් ගලා යන්නේ නැත නුඹ ගිනි මැදින් යන විට නොදවන්නේ හිය ගිනි දැල්ල නුඹ කෙරෙහි නොවැවිලි වෙන්නේ ඉතින් අයියේ ඔයාට කවදාවත් වරදින්නේ නැහැ ඔයාගේ ජීවිතේ කට්ටිය රංගන අයියව දකින්න යන්නේ දැන් තමයි රංගනයාගේ වැඩ පටන් ගන්න යන්නේ මෙච්චර කාලයක් සාමාන්‍ය රංගන කෙනෙක්ව දැක්කේ අද ඉඳලා අසාමාන්‍යයි අයියෝ ස්තුතියි ආදරණීය සහෝදරිය අද වැඩසටහන පිටිපස්සේ ඉඳන් මෙහෙවන්නේ මෙයාගේ ආදරණීය සැමියා ක්‍රිෂාන්ත ද සිල්වා TNL රූපවාහිනියේ මට ශක්තියක් වුණු කෙනෙක් ඒ වගේම මලින්ද තිරිමාන්න මේ වෙලාවේ ඔබවත් මතක් කරනවා ආදරයෙන් ක්‍රිෂාන්ත මලින්ද මා සහ සුදේව සමග එක්ව යන ගමන මේ ක්‍රිෂාන්ත ආදරෙන් මතක් කරන ගමන් ඒ අතරේ අපේ ආදරේ වචනකින් හරි කිව්වම ඕනෑම වෙලාවක ඔබ එතන මොනවද හිතන්නේ අද වැඩසටහන ගැන ඇත්තටම ගොඩක් සන්තෝෂයි අපි කලින් ප්‍රෝග්‍රෑම්ස් වලට එන්නේ එක channel එකක් හරහා ඉතින් මම හිතන්නේ රංගන අයියට අද සන්තෝෂ වෙන්න පුළුවන් මේක සම්පූර්ණයෙන්ම ඔයා නිසාම ආවයි කියලා කිසිම නාලිකාවක් සම්බන්ධ වෙන්නේ නැතුව ඉතින් අද තමයි මම හිතන්නේ ඔව් ඒ වලටත් ඇත්තටම අපි ගියේ ඒ නිසා ඒ වුණාට රංගන අයියට අද සන්තෝෂ වෙන්න පුළුවන් සම්පූර්ණයෙන්ම මේක මගේම වැඩක් කියලා අයියට ඇත්තටම සන්තෝෂයි ඒ වලට ගියත් ඇත්තටම අයියා එක කෝල් එකක් දුන්නම අපිට කොහොමඩත්ම බෑ කියන්න බෑ මම මේ ෆීල්ඩ් එකට ආපු දවසේ ඉඳලම අයියා වඳුරනවා ඉතින් ගොඩක් ආදරය කරන මගේම සහෝදරයෙක් වගේ ගොඩක් දේවල් කිව්වා ඇත්තටම කියවුණා අයියා ගැන ඉතින් ඉස්සරහටත් අනිවාර්යෙන් එනවා හැම දෙයකටම එකතු වෙනවා මේක තමයි හොඳම ආරම්භය thank you ස්තුතියි මේ ආදරයට ඔය රත්තරම් වචන වලට බොහොම ස්තුතියි මගෙත් එක්ක ඉන්න තවත් කණ්ඩායමක් ඉන්නවා ඒගොල්ලෝ ඔබට කියන්න මට යෝධ ශක්තියක් දෙනවා ඔයා තනි නෑ අපි පිරිවරම ඔයත් එක්ක ඉන්නවා කියලායි ඒගොල්ලෝ කියන්නේ ආරාධනාව දර්ශියක්කේ ඔයාට ඔයාගේ පිරිවර සමගින් ඇවිල්ලා ආදරේ හිතෙනවා දැක්කම ගයන්න මේ ආදරණීය සහෝදර සහෝදරයන්ට ඔබේ අත්පොළ සන්නාදය දෙන්න මනෝජ් ප්‍රමුඛ කණ්ඩායමට ඇරයුම ආදරේ හිතෙනවා දැක්කම ගයන්න Yeah.
දුවගෙන වාගේ ලස්සනයි පොඩ්ඩක් ඉන්න සුදෝම එනවා ළඟටම දැන් හොඳයි ආදරේ ඉන්නවා දැක්කම දුවගෙන වාගේ පොඩ්ඩක් ඉන්න සුදෝම ස්තුතියි දර්ශියක් ඔක්කොම වෙනුවෙන් වචනයක් කියන්න ඔගලගේ කණ්ඩායම මගෙත් එක්ක හැමදාම හිටියා Thank you මල්ලි ගොඩාක් ස්තුතියි අපිට ආරාධනා කිරීම මොකද මම ඔබව ඔයාගේ ඔක්කොම ප්‍රෝග්‍රෑම් බලන කෙනෙක් TNL එකේ ඉඳන්ම මම මගේ ඇසෝෂියේෂන් එක ෆෝම් කරේ ලිටල් පීපල් ඇසෝෂියේෂන් කියලා හැබැයි ලංකාව ඒ කියන්නේ ලංකාවට මට මීඩියා එකක් හැටියට ඔයා තමයි ලොකුම ශක්තිය දුන්නේ ඔයා හන්දා පිට මීඩියා එකට ඒ කියන්නේ ස්ටේජ් ෆියර් එක ඒ ඔක්කොමයි එතකොට අනිත් එක තමයි මල්ලි අර මිනිස්සු අර මට එම් එකක් තිබුණා ඒ කියන්නේ මම කට්ටක් කාලා මල්ලි මෙතනට ආවේ මට මන් දන්නවා මම වගේ අනිත් අය විඳින දුක මට ඕනනේ ඒ ඒ ඒ ඒ සෝෂල් ඉමේජ් එක අර අමුතු විදියට හිතන එක වෙනස් කරන්න ඒක තමයි මගේ එම් එක මම ඒක ගොඩක් දුරට කම්ප්ලීට් ඇවිල්ලා තියෙනවා ඔයා ඒකට ලොකු ශක්තියක් වුණාමට මම හැමදාම ඉන්නවත් එක්ක කවුරු වුණා කිව්වත් මම උගලත් එක්ක ඉන්නවා මගේ ඇසෝෂියේෂන් එකත් ඉන්නවා බොහොම ස්තුතියි ස්තුතියි හතර දෙනාටම හොඳයි අපි මෙහෙම රිද්මේට යමු ශානිකා හාදු කූඩයක් අරගෙන ආරාධනාව චන්දන වික්‍රමසිංහ නර්තන ආයතනයේට ඇරයුම රඟන්න නටන්න ආදරෙන් මතක් කරනවා චන්දන අයව ශානිකාටයි ඇරයුම
සුතේ හරි අපි අවසානයේ කරා පැමිණෙමින් ඉන්නේ ආපු සියලු යුවළ කපල්ස් ටික එන්න ඉස්සරහට හැබැයි කපල්ස් ටික එන්න මිහිර ධනංජය රොෂාන් චතු නිත්‍යා විනු කැලොම් සංගීත් පියත් අෂෙන් පියුමි එන්න ඔක්කොම අපි ආදරණීය තැනකට යමු මුතු එන්න මංජුලා එන්න රිතු කවදද මෙතනට එන්නේ අපි යුවල වෙන් වෙන් වෙමු මිහිර කියනවා අනිත් පැයට ඉස්සරහට එන්නලු යා වැහෙන්නේ නෑලු හොඳ වෙලාවට ගිය තීක්ෂණ හොඳයි මේ ආදරණීය යුවල මේ යුවල මෙතන තියාගෙන ගයන්නවා ඇරයුම් කරනවා නිලංගට මුතු සමගින් ආදර ගැයුම් පෙළ ඉන්න අනතුරුව මේ අය සමගින් අපි කතා කරමු දෙන්න හොද අත්පොළ සන්නාදය
අපි දෙදෙනා හැඬු හැඬුම් තනි සාගරේ සදා වෙනස් වෙන්න එපා මණික මා කෙරේ දිවිය තියෙන තුරු මගේ ඔබයි ආදරවන්තයින්ට ආරාධනා කරනවා ඔබේ ආදරය මෙනෙහි කරගන්න මේ ගැයුමත් සමගින් සසර පුරා එකට යන්න හැම භවයකම හමු වෙන්න ආරාධනාව ආදරණීයයි සර යටි එන්න අපි යන්නේ තුරා සංසාරේ අපි එකට ඉමු සංසාරෙන් අපි සමුගන්නාදා ඒ ගමනත් අපි එකට යමු හැමදාම ආදරෙන් ඉන්න ඔහොම ඉන්න සසර පුරා එකට යන්න මොනතරම් බාධක කම්කටොළු ජීවිත ගමනේ ඔබට එනවාද ඒ හැමවේ නොසලී ඉන්න වීරය ගන්න ශක්තිය ගන්න ආදරේ ආදරණීයන් සමට මගේ වසර ගණනාවක දශක ගණනාවක බාධ්‍ය ජීවිතේ පුරාවට කලා ශිල්පියා ශිල්පිනිය ගත්තම ඔව් හෝ ඇය පිටුපසෙන් හිටපු ආදරණීය සැමියා බිරිඳ මට ජවයක් වුණා මගේ වැඩසටහන් ඉහළම තැනට ගෙන එන්නට දායකත්වයේ සැපුවේ මේ කලා ශිල්පියා ශිල්පිනිය පිටුපසෙ ඉන්න මේ ආදරණීය නෝනා හෝ මහත්තයා අත්කොළ සන්නාදයක් අපි අපිම දෙමු ඒ ආදරය වෙනුවෙන් ස්තුතියි
කලා ශිල්පීන් ශිල්පිනියන්ගේ ආදරණීය මහත්තුරුනි බිරින්දෑවරුනි ඔබටම ණය ගැති මිහිර අපි එකිනෙක කතා කරමු ආදරණීය බිරින්ද ඔබට මොන තරම් ශක්තියක් දෙනවාද මා දන්නවා මේ ආදරය ගැන අපි යමක් කියමු ඕක තමයි නරක වැඩි මං ටිකක් කතා කරනකොට ඕවට හරි අවුල් මම ඉස්සර අහපු කතාවක් තිබුණා නොගැලපෙන දෙන්නේ ගැලපෙන්න උත්සාහ කරන එකට තමයි කසාද කියන්නේ කියලා ඒක මං හරියට තේරුම් ගත්තේ මෙයා මාව බැඳම මොකද එයා ගෑනු කෙනෙක් හැටියට බලාපොරොත්තු වෙන පිරිමියා මගේ එහෙම්මම වෙනස් මම තැනකට ගියාම ඉන්න දන්නේ පිස්සු නටනවා කතා කරොත් මොන හරි කියලා hina වෙනවා මගේ ෆීල්ඩ් එක සම්පූර්ණ වෙනස් මෙයාගේ විදිය සම්පූර්ණ වෙනස් අපි ඉත ළඟින් ඉන්න අය දන්නවා මෙයා වැඩිය කතා කරන කෙනෙක් නෙමෙයි එයාගේ ටිකත් එක මං කතා කරනවා එයා වැඩිය නටන කෙනෙක් නෙමෙයි එයාගේ ටිකත් එක මං නටනවා ඉතින් මට ගැළපෙනවා කියන එක මෙයාට ලේසි වැඩක් නෙමෙයි උසේ ඉඳන් හදාගෙන එන්න ඕන යාළු වෙච්ච දවසේ මීට අවුරුදු ගාණක් කිව්වට ගමන්නේ අවුරුදු 16ක් විතර එතකන් හයිල්ස් දාපු කෙල්ල මාත් එක්ක යාළු වෙන්න හිතපු දවස් ඉඳන් අද වෙනකන් හයි හීල් දාන්න තීරණය කළා ඊට පස්සේ මං කිව්වා මගේ උස මට තියෙන්නේ ඔයාගේ උස ඔයාට තියෙන්නේ ඔයා හයි හීල් දාලා ලස්සනට ඉන්න උස බලන අය බලපුවාවේ කියලා දැන් තමයි හයි හීල් එකක් හරි දාන්නේ ඒ තරම් ගලප ගන්න උත්සාහ කරනවා මං හිතන්නේ හැම මිනිහෙකුටම ලැබෙන්න ඕන එහෙම ගලප ගන්න උත්සාහ කරන බිරින්දෑවරු මොකක්ද කියන්නේ හැමදේම කියනවා වගේ ඉතින් මගේ ජීවිතේ තමයි ඒක හොඳයි කුෂ්ලානි මගේ දකුණු පසට එන්න ශෂිනි මගේ වම් පසට එන්න අම්මෝ නෑ මේ වගේ සහෝදරකම් කලා ශිල්පීන් සීල දනාගේ බිරින්දෑවරු වෙනුවෙන් ඒ සහෝදරකම් මතක් කරනවා ආදරේ මේ හදවත්වල සුන්දරත්වය කොයිතරම්ද ධනංජයෙන්ද රොෂාන්ෙන්ද රොෂාන්ට දෙන්නේ මයික් එක මේ S2 කේ කඳුල අම්මෝ මගේ ජීවිතයට කොච්චර ශක්තියක්ද යමක් කිය ඇත්තටම කලාව ගැන පැත්තක තියලා අපේ ජීවිතේ ගත්තොත් අපි දෙන්නගේ කල්යාණ මිත්‍රයෙක් ඉතින් අපි දෙන්නට විතරක් නෙමෙයි මං හිතන්නේ මෙතන ඉන්න හැමෝටම ඒගොල්ලන්ගේ ජීවිතවලට කල්යාණ මිත්‍රයෙක් ඉතින් ඒකත් හින්දා තමයි මේ පිරිස ඔයා වටේ මෙච්චර ඉන්නේ ඉතින් ඔයාගේ නිර්මාණශීලීත්වය ඔයාගේ හැකියාව ඒ වගේම කෝකටත් වඩා වටිනාගේ මනුස්සකම නිසා ඔයාට දිගු ගමනක් යන්න ආශිර්වාද කරනවා හැම බිරිඳක්ම හැම සැමියෙක්ම මෙතන කලාවට උර දෙන්න කලාවට බැඳිලා ඉන්න ස්වාමි පුරුෂයාට හෝ බිරිඳට ශක්තියක් වෙන්නට මං හිතන්නේ ඔයාත් ලොකු හයියක් වුණා හැම අවුරුද්දකදම ඉතින් ඔයාට සුබපතනවා ඒ වගේම මේ ඇවිල්ලා ඉන්න හැම දෙනාටම ස්තුතිවන්ත වෙනවා ඔයාට ශක්තියක් වෙන්නට ආදාපු එක ගැන සෝති අරයා ගැන මාචරයක් මෙයා ගැන එයා ගැන ඉතින් හැමදාම කියනවා මං හිතන්නේ අපේ ආදර කතාවට ඊළඟ අවුරුද්දට අවුරුදු 20ක් යාළු වෙලා අවුරුදු 11යි විවාහ වෙලා අවුරුදු 9යි එන වසරට ඉතින් මං හිතන්නේ ඒ ආදරේ නොවෙනස්ව මේ අවුරුදු 20 පුරාම තියෙනවා කීයේද යාළුවනේ කියලා මං අහන්නේ වයස ධනංජය ආදරණීය ඕගෙන ආදරණීය ශෂිනි වචනයක් කියන්න මං කතාවට සුදක්ෂ නැහැ මොනවද කියන්න මං පුංචි කාලේදම අවුරුදු 17ක් දන්නවා එයා හරි රියල් කෙනෙක් එයා ඔයත් එක තරහ නම් කැමති නැත්නම් එයා කතා කරන්නේ නැහැ පේනවා එයාට ඇත්ත ජීවිතේ රඟපාන්න බෑ අසාර්ථකයි
ඉතින් අපිත් අර මිහිර කිව්වාගේ ගොඩක් ගැළපෙන්නේ නැති දෙන්නේක් හොඳ ගැළපීමක් ඇති කරගෙන ඉස්සරහට ගමනක් යන ඔව් ගෝෂ් මම संसारे हम आत्मक मेकमीन हेम कक् अभी कथा अब रंगन मम मे वेरसरा तवसा निश मम वाट मेहमद अक्की मगित रंगन के मध्यशेषे अवृद्ध दिशी पहाक मगे रंगन जीवित अवृद्ध विस्साक थिंग अभी समकालीन के अन्न पुल अवृद्ध पहाक से मध्य सगे खटियट रंगन गुड़ांगल हिट पुकेने गुड़ांगल इंड बलापुर केनेक अभी हमोम हेमाय हमोम मिथन इन नल निलोत्त मध्यश्रेष्ठ एक देवाकरला एक आयतन वेल वेडकल चलन स्वर नम मम प्रार्थना करना मे नत्ल अभी नर्तर अर्थवात्कर अभी हमदा प्रार्थना कर मम प्रार्थना कर दे तमय इकने का कपागा नैतुव इकने काट आदर एक अन्न पुलवा नत्ला कुदाऊन थिंग अभी मेहम निदहसे ओण मतन हमला कथाकर पुलवांग मगिता एक प्रार्थना वेन्नोने समहट रंगन धरणी जीवित दंग මෙහෙම දෙයක් උනායින් පස්සේ කොයිතරම් වේදනාවක් දෙයි කියලා. ඒ වේදනාව මට දැනෙච්ච කාලා තියෙනවා. ආයතන වලින් චැලන්ජස් වලින් කැපිලා තියෙනවා මම. මම හිතා රංගනටත් ඒක කරලා තියෙනවා. මම හිතන්නේ මෙහෙම වෙන්න ඕනේ නැහැ අපි කලාකරුවෝ හැටියට මාධ්‍යකරුවෝ හැටියට. අපි එකිනෙකාට ආදරය කරමින් මට රංගනට සුබපතන්න පුළුවන් වෙන රංගනට බය නැතුව මට සුබපතන්න පුළුවන් වෙන යුගයක් අපි ආරම්භ කරමු. ඒක තමයි මම හිතන්නේ මේ නත්තලේ තියෙන සැබෑ අර්ථය. ස්තුතියි. आदरणीय नत्थल विद रंगन नव लक्स व्हाइट सुवंदति जैस्मिन सह समपोषणीय करवन विटामिन ई सारय समगेन ओबे मुहुनट सुसनिदु तीप्तियक लबादे नव लक्स व्हाइट हमदा महादवते रस देन्ने वटवलते अदवत रसका रसवत पेतुमा वटवलते वयारे ननानने Co-sponsor HTS Group of Company Hotel Partner Diamond Crown Hotel The Flower Weddings Experts in Flower Decorations by Buddhika Idamgedra Seen in different angles NB Luxury Designer Wear Nishanta Kalo Chano N ආදරණීය බිරින්දෑවරු තුන්දෙනා සමගින් චානු එන්ඩ ඕලු එක්ක එන්ඩ නිහඬව පිටුපසින් ඉන්න තුන්දෙනෙක් අම්මෝ මේ කටහඬ ගෙදර නම් අවදි වෙනවද දන්නේ එළියේදී අවදි කර ගැනීම නම් හරිම අමාරුයි අනේ දැන් මේ මෙතනදි කිව්වා අයියේ මේ මට නම් කතා කරන්න දෙන්න එපා. ඒ වුණාට මන් නම් කියන්නේ මට වඩා මෙයා කතා කරන නුඟුඳයි. නෑ ඔයම කතා කරන්න. වචනයක් කියන්න නිශාන්ත ඔය අයියා කිව්වා. අයියා ගැන. මුතු ඉතින් හැම දෙයකටම මගේ ඉන්නවා දුකට සැපට හොඳ බිරිඳක්. එහෙම තමයි හොඳ මවක්. වඩා සුපතරව. කලු මොන තරම් සේවයක් කරනවා දැය වෙනුවෙන්. ඔව් නිශාන්ත කියව සහෝදරය එමම තමයි යමක් කියන්න මන් දන්නවා මෙහෙම එන්නෙම නෑ මන් නිසාම ආවා ඒක නෙමෙයි අය ගැන කියන්න මේ ළඟදි තමයි ඒ කියන්නේ ඉස්සර ප්‍රෝග්‍රෑම්ස් වල මම යන්නේ කැමති නෑ ඒ කියන්නේ මේ ළඟදි තමයි මම ඒ කියන්නේ මර මේ කිව්වනේ මේ මේ දැනගන්න හරියටම මට ක්ලික්ුනේ මේ මොකද්ද ශානිකා හරියට හරිය හරියටම හරිය ශානිකා කවුද කියලා ක්ලික්ුනේ ළඟදිද ඒ කියන්නේ ආ කියන්නේ ඉන්න හැම වෙලාවෙම මගේ පිටිපස්සෙන් ඉන්නවා දැන් සමහර කියන්නේ ප්‍රෝග්‍රෑම්ස් වල ගිහිල්ලා මම අහනවා දැන් මේ ප්‍රශ්නේ ඇහුවොත් මට ඉස්සර උත්තර දෙන්න බෑ ඒ කියන්නේ මම කතා කරන්නේ නැහැ සාමාන්‍යයෙන් හැබැයි මේ අද ඉතින් කියන්න දෙන්නේ ඕ දැන් ඕන වෙලාවක ඉන්නවා ඊට පස්සේ හොඳ බිරිඳක් හොඳ මවක් ගොඩක් කලාවට යාළුවෙක් වගේ තමයි සසර පුරා යන්නේ ආදරේ චානෝ
ඔයත් කතා කරන්නෙම නෑ ලස්සන ඕලු ගැන යමක් කියන්න ඇත්තම කියනවා නම් මංජුලා මගේ ජීවිතේ ගොඩක් ඉදිරිය පෙන්නපු මගේ ආදරවන්ත බිරිඳ ඒ වගේම මං ගොඩක් ආදරෙයි මං හැමතිස්සෙම ඒක කියන්නේ නෑ මගේ හිතේ තියෙන දෙයක් ඉතින් මගේ දරුවන්ට හරි ආදරෙන් හොඳයි සුපතනවා දනංජි එන්න ආදරණීය සැමියා එක්ක මෙයා ගැන යමක් කියන්න ඔගලගේ ආදරෙත් ගලන ගඟක් වගේ ඔයාගෙද කිව්වොත් එහෙම ඉතින් හරි අමාරු ඉන්න ඒකද අවුලට මාත් එක තින්න අමාරු ඉන්න ඉතින් දෙන්නා කොහොමරි ගල්පගෙන ඉන්නවා මෙයා වැඩි කතා කරන්න නැති හින්දා හොඳින් ඉන්නවා ඒක තමයි හැබැයි අපෝරත්තේ චන්දිමා මේ ආදරණීය කැම්පස් අගයත් එක්ක එන්න ඉස්සරහට නිහඬ සුන්දර චරිතයක් මේ ආදරණීය බිරිඳ ගැන ඔබ කියන වචනය අයියා ඉතින් දරුණු ප්‍රශ්නයක් තමයි ඇහුවේ නත්තල් දවසේත් මේ ඇත්තරම මේ හැමෝම මූණ බලාගෙන කොහොමද මන්ද මේ තමන්ගේ බිරිඳගේ හොඳ කියන්නේ කියලා මේ හැබැයි ඉතින් මට කියන්න තියෙන්නේ මේ අපි ඔක්කොම කෘතඥ මිනිස්සු තමන්ගේ බිරිඳ වුණත් වැරදි දේවල් තියෙනවා හොඳ දේවල් තියෙනවා අපි ඔක්කොම බැලන්ස් කරගෙන ජීවත් වෙමු මං හිතන්නේ මේ නත්තලේ අපිට කියන්න තියෙන මේ පණිවිඩය තමයි ඒ වගේම රංගන අයියේ ඔයාලට ගොඩාක් ස්තුතියි මේ මම පොඩි දවසක් දෙකක් තමයි රංගනයෙත් එක්ක කතා කරලා තියෙන්නේ නමුත් මේ මම දන්නේ මේ පොත් කියවන හන්දක් දන්නේ මට තේරෙනවා මිනිස්සු හැසිරෙනකොට මේ මොකද්ද වෙනසක් තියෙනවා මේ මිනිස්සුන්ගේ මේ මට හිතා ගන්න බැරුණා මම ටේබල් එකේ ඉඳන් ගිද්දි අයියා මං මගේ මේ පපුවෙන් අල්ලා කිව්වා මල්ලි මේ ඉඳ මට කිව්වා දැන් නිහඬව හිටිය ඇති දැන් වැඩ කරන්න කියලා ඇත්තටම රංගනේ මට ඒක අමතකලා තිබුණේ මං ඒලා දැනෙන හැඟීම තමයි අයියට WhatsApp එකේ කිව්වේ මේ ඇත්තමයි ඒක මාරයි එහෙම මතක තියාගන්නවා කියන්නේ ඇත්තම ගොඩක් ස්තුතියි අපි දෙන්නා මෙතන කතා කරලා බොහොම ස්තුතියි බොහොම ස්තුතියි මගේ වැඩසටහන්ටල්ට ඇවිල්ලා බිරිඳ සහ සැමියා ගැන කතා කරනකොට අනේ ඒ සජීවි මේ මේ වගේ තමයි සජීවි වැඩසටහන පුරා හැබෑ තත්ත්වේ සමහරලාට සජීවීව වැඩසටහනේ රණ්ඩු වෙනවා ඒ ආදරණීය තීක්ෂණ අනුරාධිකා එක්ක මේක මාර නැචරල් කියන්න කොයා ඔව් අපි මේ දැනුත් ඒ ගැන තමයි කතා වුනේ මෙතෙන්ට ඇවිල්ලා මම දඟල දඟල හිටියේ මං කොච්චර ටක් කෙලින් ඉන්න කියලා ඉතින් මේ මෙයා ගැන කියනවා නම් ඉතින් හැමතිස්සෙම මෙයා පවුලත් එක්ක ඉන්නේ ඉතින් ඒ නිසා අපේ ගෙදර ගොඩක් ප්‍රශ්න අඩුයි ඒ එයා නිහඬ නිසා मट फोन बैन बैन मम गुडकलाट मेम निकम आय का आये गेदर दिखा को मुखाकर प्रश्न बैन मम कमी सदन तीन अयो कथा कर සාර්ථක පෞල් ජීවිතයක රහස බැනුමක් ඉදිරියේ සැමියා නිහඬ වීමයි. ඔව් මොකද්ද? නෑ වචනයක් කියන්න හිතුණා. ඒක තමයි ගොඩාක් මාධ්‍ය වලින් හැමදාම පෙන්නුවේ ඉන්දලි හිට්ලර් අපේ කලා පෞලක විරසකයක් වුණා නම් දෙන්නේ කෑත් වුණා නම් පත්තරවල ටීවී වල පුරෝල දැම්මා. හැබැයි මෙච්චර ආදරෙන් මේ රටේ කලාපෞල් ගොඩාක් ඉන්නවා කියන එක කිසිදු මාධ්‍යයක කිව්වේ නැහැ. ෆස්ට් ටයිම් ඔයා තමයි ඔයාගේ වැඩසටහන් වල පෞල පිටින් ගෙනල්ලා ඒ ආදරේ පෙන්නුවේ. එතකොට තමයි තේරෙන්නේ මේ එක්කෙනෙක් වෙච්ච එකකට තමයි අපි කතා වුණේ මෙච්චර හොඳට මෙච්චර පෞල් තියෙනවා නේද කියලා. ස්තුතියි කලාවේ ගෞරවයට ඒක ලොකු බලපෑමක්. බොහොම ස්තුතියි. අවසාන අංග දෙක ඔහොම ඉන්න ඔක්කොම නටමු යුවල පිටින් සජීවීව ඉන්නවද යා මේක අපි හන්න දෙමුනේ හැම වෘද්ධකම නත්තල
තරු පිරිවරාගෙන සමරපු ඔයාට මේ අවුරුද්ද නැත්තල සමරන්න උනේ ඉතමත් කටුක අභියෝග මැද්දේ. ඉතින් ඒ වුණත් අපේ තරු පිරිවරාගෙන ඉතමත් ලස්සනට නැත්තල සමරන්නට හැකියවීම ඇත්තම ඔයා ලැබපු වාසනාවක් වාසනාවක්. ඒ වගේම ඔයාගේ YouTube නාලිකාවත් අද එළි දකින්නවා. ඒ නිසා මේ හැම දෙයකම රංගන මං ඔයාට ආදරණින් සුබ පතනවා. ඔයාම කියන්නේ කවුද කියලා? ඇත්තටම හැමෝගෙම ශක්තිය මං හිතනවා තමන්ගේ ස්වාමපුරුෂයා තමන්ගේ බිරිඳ අද සම්පත් මෙතන නැහැ නමුත් මගේ පවුලේ කසුන් ඕගොල්ලෝ ඔක්කොම දැකලා මම සතුටු වෙනවා පෞද්ගලිකව ඉතින් මේ හැම කෙනෙක්ම ඉතාමත්ම ආදරණීයයි අයියේ මේ හැමෝම තමන්ගේ වෘත්තිය ගැනවත් හිතන්නේ නැතුව අද මෙතනට ඇවිල්ලා ඉන්නේ ඔයාට ආදරේ හින්දා මේ හැම කෙනෙක්ම බොහොම ස්තුතියි අපි ගයමු ආරේ ගති නැරේ තීක්ෂණ අනුරාධ ඔබටයි ආරාධනය බෑන්ඩ් එකට අපි අවස්ථාව සලසා දෙනවා. වයි නටන්න ඕන හැමෝම ආරේ ගති ආරේ ගති නැරේ ආරේ ගති ආරේ ගති ආරේ ගති නැරේ फैशन करना मागे लगे निदान वैली पारे खारे तीजन पारे रंगू रंगना අපි ගොඩක් අයගෙන ආදරණීය බිරින්දෑවරු ගැන කතා කළා මට ශක්තියක් වුණා ලක්ස් ආදරණීය නත්තල විත් රංගන සමග ගෙනෙද්දී මේ අපූර්ව හෝටල් සංකීර්ණය කොළඹට නුදුරු මේ ලස්සන හෝටල් සංකීර්ණය ඩයමන්ඩ් ක්‍රවුන් හෝටල් කැලණිමුල්ල ආදරණීය කලා ශිල්පීනි ශිල්පිනියනි ආදරණීය ශ්‍රී ලාංකික ප්‍රේක්ෂකේනි කොළඹට නුදුරු ඔබට මේ තන තෝරගන්න පුළුවන් මම මේ කලමනාකාර අධ්‍යක්ෂ නිරෝෂන් නානායක්කාර මහතාට බිරිඳ සමගින් ආරාධනා කරනවා එන්න ඉදිරියට මම මේ හෝටලේ ගැන අහන්න මේ ගත්තේ
මම ඔයාගෙන් අහන්න ගත්තේ මහත්තයා ගැන. අර කිව්වා වගේ නොගලපීම අතරින් ගැලපගෙන හොඳින් ජීවිතය ගෙනියනවා. කොච්චර ලස්සනද ඇය ගැන වචනයක් කිව්වොත්. ඇත්තටම මගේ හැම ව්‍යාපාරම ශක්තියක් කියලා තියෙනවා මෙයා. ව්‍යාපාර සියලුම ව්‍යාපාර හැමයක්ම මෙයා බලනවා. ඔහුවත් දන්නවා ඇති. මේ ව්‍යාපාරෙ ගොඩනගා ගන්න සැහැන්න මෙයා දායක වුණා. HTA සමූහ ව්‍යාපාරයේ සභාපති මගේ සහෝදරයා HTR ප්‍රියන්ත ආදරණීය බිරිඳෙක් ඇවිල්ලා මෙයා ගැන මොනවා හරි කියමු. හොඳයි ඉතින්. අපි ආදරෙන් ජීවත් වෙනවා. බබාලා තුන් දෙනෙක් ඉන්නවා. සතුටින් ඉන්නවා. අපි ආදරෙන් ඉන්නවා. හොඳ අත්වල සන්නාදයක් දෙන්න. වචනයක් කියන්න ඇය ගැන. ලයිෆ් එක කියන්නේ තරහදියක් වගේ බැලන්ස් කරගෙන යනවා ජීවිතේ. හොඳයි සුබපතනවා. මගේ ආදරණීය සහෝදරවරුනි, මගේ ආදර පැටව් ඔක්කොම අහන්න. මං ගොඩක් සීරියස් වෙනවා. මේ අවසාන අධ්‍යයනද? ඔව්. අපි සීරියස් වෙනවා. මොකද්ද මේ සීරියස් වෙන්නේ? දැන් ලස්සනට නැටුවා. ලස්සනට කිව්වා. ගොඩක් ගොඩක් දේවල් බොහොම අපූර්වට කතා කරා. ඔබ අපි සහ මොහු. රංගන ඉස්සරහට එන්න. රංගන ඉස්සරහට එන්න. මමයි නිවේදිකාව. මං ඔබෙන් ඉල්ලනවා කෙල්ලීමක්. ඔබ එක වරදක් කරා මෙතන. මං වරද තුතු තැන කතා කරන්න කෙනෙක් ඔබ වගේ. ඔබ සියලු දේම සම්පූර්ණ කරා. ඒත් එක දෙයක් කරේ නැහැ. ඒ දේ මතක් කරන්න මං ඔබගේ මේ මයික්‍රොෆෝනිය ගත්තේ. ඔබ පිළිගන්නවද ඒ වරද නිවරද කරගන්නවා කියලා? ඔව්. ඔව්. එහෙමනම් අහගන්න. ඔක්කොටම පින් දුන්නා. අගේ කරා මේ අද අතහැරපු YouTube නාලිකාව පටන් ගත්ත මුදාහැරපු නාලිකාව ඉස්සෙල්ලම ඔබ ප්‍රධානය කරන්න ඕනේ කාටද? ඉස්සෙල්ලම ඔබ ප්‍රධානය කරන්න ඕනේ පුතේ සහෝදරයාණනි තමන්ගේ පවුලට, ගෙදරට අම්මට තාත්තට අහිංසක දරුවට සහ බිරිඳට. දෙවනි කාරණේ තමයි මම ඔබගෙන් අම්මා කෙනෙක් වගේ ඉල්ලන්නේ. මේ හදවතෙන් අපි විතරක් නෙවෙයි මෙතෙන්ට එන්න බැරි වෙච්චත් කට්ටියක් ඉන්නවා. සියලු දෙනාම හඬා වැටුණා ඔබ නිසා. ඒක බය නැතුව මේ අපි ඔක්කොම කියනවා. හැබැයි පුතේ ඔයා කර නැති යුතුයකම මොකද්ද දන්නවද? අද ඉඳලා ඔයා පින් දෙන්න ඕන, ඔයා ගරු කරන්න ඕන, ඔයා ආශිර්වාද කරන්න, ඔයාට ගහපු ඇත්තන්ට. හරිද මං කියන දේ? මේ නාලිකාවක් තනි බයෙන් හිට ගන්න නාලිකාවක්. හැබැයි ඔයාට ආත්ම ගානක ඉඳලෙන සහෝදරෙක් ඉන්නවා. ඒ තමයි සුදේව. සුදේව එන්නම ඕනේ මේ නාලිකාව ඉදිරියට. ගෙන්න. ගෙන්න. හිට ගන්න මේ පැත්තේ. ස්තුති. හොඳයි. ත්‍රිශාන්ත මලින්ද දෙන්නම එන්න ඉස්සරහට. දෙන්න මේ දෙන්නටත් හොඳ අත්පොළ සන්නාදයක්. මම වෙනුවෙන් මේ දවන්ත කාර්ය පිටුපස හිටපු සුදේවට අමතරව සහෝදරින් දෙන්නා මේ සුදේව අවසානයේ යමක් කියන්න. ගොඩක් කියන දෙයක් නැහැ. එකයි කියන්නේ. ජීවිතේ මිතුරු ඉන්නවා නම්, ජීවිතේ සහෝදරු ඉන්නවා නම්, හතුර කොච්චරවත් කවදාවත් ජීවිතේ වැටෙන්නේ නැහැ. ඔගොල්ලෝ ඔක්කොටම ගොඩක් ආදරය කරන මගේ පිටිපස්සේ ශක්තිය තාත්තේ පොඩ්ඩක් එන්න. ඔගොල්ලෝ ඔක්කොටම ගොඩක් ආදරේ. හොඳේ මෙයා. ඔයගේ යාළුවෝ මගේ ශක්තිය. ජය වේවා. ස්තුතියි හැම දෙනාටම. සුසිනිදු දීප්තියේ රහස ලක්ස් හදවත් රසක රසවත් පැතුම වටවලතේ. ඒ වගේම තව එක්කෙනෙක් මෙතනට ගෙන්නන්නම්. බුද්ධික ඉඩම් ගෙදර ද ෆ්ලවර් වෙඩින් ආදරයෙන් ආරාධනා කරනවා මේ ලස්සන සැරසිලි බුද්ධිකගෙන්. හොඳ අත්පොළ සන්නාදයක් ඔහුටත් දෙන්න. ස්තුතියි බුද්ධික මේ ලස්සන සැරසිලි වලට එන්න. ඉස්සරහට ඔබටත් අපි ආදරයෙන් ඇරයුම් කරනවා. වචනයක් කියන්න. ගොඩක් කියන්න දෙයක් නැහැ. ඔය වෙනුවෙන් කරන්න බැරි දෙයක්වත් නැහැ. එච්චරයි. ස්තුතියි සහෝදරකමට.
ලස්සන කටහඬට නිලංගට ඇරෙම නොනවතින ගීපල ඔබ හමුවේ තබන්නට සුති ආදරණීය ශ්‍රී ලාංකික ප්‍රේක්ෂකයනි හැමදාමත් ඔබ නිසාමයි මේ බැබලීම හැමදාමත් ඔබ නිසාමයි මේ නැගිටීම සුති ආදරණීය කලා ශිල්පීන් ශිල්පිනියනි ආපු එන්න බැරි වුණු ආරාධනා කරන්න නොහැකිණු සැමට හිසරම ආචාර කරමින් සමු ගන්නවා නොනවතින ගී රිද්මෙන් සැමට නටන්න ආරාධනා කරමින් ලක්ස් ආදරණීය නත්තල විත් රංගන
දැකලා මට තොරා බොළඳ මගේ සිත මන මාල වෙලා ඉවසෙල්ලක් නෑ දකින තුරා ඔය සුදු මූණ නුඹේ සනසිල්ලක් නෑ ලැබෙන තුරා මට ඔය දැත නගේ Se voya a pitié nana kamare Hari mayan kelloya tulsayam mekegiya kaadu dekai dunne karuwale Renola hatalai kiya mami dadi se voya a pitié nana kamare Ayyo Hari mayan kelloya tulsayam mekegiya tuddu dekai dunne karuwale Maage rosi enda chuti suda enda bada dance karanna sudu poosi enda soda Shandy Karan, aye damasaka enda. Aha. Kama kila. Aachi hedakari, ape gedarata si devi. Aachi hedakari, ape gedarata si devi. Dannati kata mata pennala aachina vela dannati kata mata pennala aachina vela undana magena harabiti gahagena idi gamanin yanne udema nagena chite adagena aachime enne undana magena harabiti gahagena idi gamanin yanne මනාගෙන චීතේ ඇදගෙන ආචි මේ එන්නේ Rosa, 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 r
කතා මගේ හිතගත් සුදු කෙල්ලේ මගේ පෙම්ලොව එළිය කළේ ඔබේ පෙම් සිනාවයි ඔබේ සිනාවයි ආය සිරිය ලතා සිරිය ලකා මගේ සිතගත් සුදු කෙල්ලේ මගේ පෙම්ලොව එළිය කළේ ඔබේ පෙම් සිනාවයි ඔබේ සිනාවයි Oh, my goodness, it's a lot of water, and I'm not.
අපි සියලු දෙනාටම ලැබ දෙන්න ජැස්මින් සහ විටමින් ඊ සාරය සමගින් නව ලක්ස් වයිට් හදවත් රසක රසවත් පැතුම වටවල තේ කෝස්පොන්සර් HTS Group of Company Hotel Partner Diamond Crown Hotel The Flower Weddings Experts in Flower Decorations by Buddhika Damgedara Lux ආදරණීය නැත් විත් වංගල